පාඩම පටන් ගමු. thank you සෙවන්දි. පාඩම පටන් අරගෙන යමු අනිත් අය. thank you ලක්ෂිත. කරගෙන යමු. දැන් අපි දල වශයෙන් කිව්වොත් දැනට අපි කරගෙන යන්නේ ණය කළමනාකරණය ඇඳීමේ ක්‍රියාවලිය යටතේ අපි මේ වෙනකොට කරලා තියෙනවා මූලික වශයෙන්ම ණයකට පුද්ගලයෙක් සුසුකම් ලබන්නේ කොහොමද කියන දේ අදහසක් අපි ගත්තා. ඊළඟට අපි සාකච්ඡා කරා කේවල ණය ගීම කියන දේ අපි සාකච්ඡා කරා. ඊළඟට අපි සාකච්ඡා කරා ආයතනික ණය ගීම කියන එක සාකච්ඡා කරා. ඊළඟට අපි සාකච්ඡා කරා මූල්‍ය නොවන ණය මෙවලම් කියන එක. ඊළඟට අපි සාකච්ඡා කරමින් සිටින්නේ මූල්‍ය ප්‍රකාශන එහෙම නැත්නම් මූල්‍ය අනුපාත කියන කොටසට යටත් කරගෙන ඒකෙදි අපි මම හිතන්නේ ලාභදායකත්ව අනුපාත සහ කාර්යක්ෂමතාව අනුපාත කියන දේ දක්වා මම හිතන්නේ මම සාකච්ඡා කරලා තියෙනවා. මම හරි නේද? අපි ද්‍රවශීලතා අනුපාත කියන එක අපි සාකච්ඡා කරේ නැහැ. ලක්ෂිත අපි එතන නේද අතුරුනේ ද්‍රවශීලතා අනුපාත කියන තත්ත්වයට මම හිතන්නේ අපි ආවා. ඒක සාකච්ඡා කරේ නැහැ. අදුෂිකා අපි එතෙන්ට නේද නවත්තලා තියෙන්නේ. මට මතක හැටියට අපි කරේ අනුපාත වර්ග දෙකක්. right. thank you තුෂාන්ත. right. එහෙමනම් අපි ද්‍රවශීලතා අනුපාත වලින් ඉදිරියට යමු. ඒ ගමන් මම ඉක්මනටම කියන්නේ කෙටියෙන් පැහැදිලි කරන්නම්. දැන් මූල්‍ය ප්‍රකාශන කියන දේදී මම පැහැදිලි කරා මූල්‍ය ප්‍රකාශන හැටියට ලාභාලාභ ශේෂපත්‍රය එහෙම නැත්නම් මූල්‍ය ප්‍රවාහ ප්‍රකාශ කියන தත්ත්වය වැදගත් වෙනවා. ඒතර ඒකක් කොහොමද විස්තර කරන්න කියලා එකක් කෙටි සටහනකින් පැහැදිලි කරා. ඒතර මූල්‍ය තත්ත්වය ගැන සාකච්ඡා කරනකොට අපි ඒකට අපි කිව්වා බැලන්ස් ෂීට් එකත් මූල්‍ය ක්‍රියාකාරීත්වය ගැන සාකච්ඡා කරනකොට ලාභාලාභ පත්‍රයක් වෙනවා කියලා. එතකොට මම කිව්වා සමහර වෙලාවට අපි ප්‍රශ්න සාකච්ඡා කරනකොටත් අපිට දල අදහසක් තව ගන්න පුළුවන් කොහොමද මේක වැඩි දුරටත් පාවිච්චි වෙන්නේ කියන එක. එතකොට ඒ නිසා මේ තව ප්‍රායෝගිකකරණයක් අපි කරමු පාස් පේපර්ස් කරනකොට දැනට ඒ වගේ තත්ත්වයක අපි නතර කරගෙන ඉදිරියට යමු. ඊළඟට අනුපාත ගැන කතා කරනකොටත් මම කිව්වා අනුපාත විශ්ලේෂණය කියන එක තමයි ගොඩක් වෙලාවට අපිට වැදගත් වෙන්නේ. ඒ අනුපාතවල විවිධ වර්ගයේ අනුපාත තියෙනවා. අපි ලාභදායකත්ව අනුපාත, එහෙම නැත්නම් ද්‍රවශීලතා අනුපාත, කාර්යක්ෂමතා අනුපාත, එතකොට එතනින් එහාට තෝලන අනුපාත, ඒ වගේම වෙළඳ අනුපාත ඒ විදිහට අපිට කොටස් වලට තවත් සාකච්ඡා කරන්න පුළුවන් කියන දේ කිව්වා. එතකොට දැන් එහෙම කියන ගමන්ම දැන් අපි ඊ සතියේදී ලාභදායකත්ව සහ කාර්යක්ෂමතා අනුපාත කියන දේ මම සාකච්ඡා කරලා ඉවර කරා. ඒතර මම ඕගොල්ලන්ට කිව්වා දැන් මේකේ තියෙන වටිනාකම එහෙම නැත්නම් ප්‍රායෝගික තලයේදී එහෙම නැත්නම් එක්සෑම් එකේදී තියෙන වටිනාකමත් මම කිව්වා හැම පේපර් එකකම අනිවාර්ය ප්‍රශ්නයක් හැටියට මේ අනුපාත සහ මූල්‍ය ප්‍රකාශන වලින් ගැටලුවක් එනවා. එතකොට ලකුණු 20ක එක ප්‍රශ්නයක් ඒ වගේම තමයි කෙටි ප්‍රශ්න සඳහාත් අපිට මේ ආකාරයේ ප්‍රශ්න එනවා. ඒ හින්දා ගොඩාක් වැදගත් ඒරියා එකක් කියන එක තමයි මම හැම වෙලේම පැහැදිලි කරේ. මේක අපි පුළුවන් තරම් දැන් අද හෙට මේ විදිහට කියන්නේ ඉදිරියට මේක කරගෙන යන ගමන්ම ඊළඟට කල්පනා කරන්න ඕනේ ඔයගොල්ලෝ මේක පාස් පේපර්ස් වල ක්වෙස්චන් උත් පුළුවන් මට්ටමට කරලා මේ පිළිබඳ ඉතා හොඳ දැනුමක් ඔයා ලබා ගන්නට ඕනේ කියන එක තමයි මම කියලා තමයි නතර කරේ. right. එතකොට මේ තාක් කරපු ඒවල මොනවා හරි ගැටලු තියෙනවද මුලින්ම? අපිත් එක දිගටම ඉන්න කීප දෙනෙකුත් ඉන්නවා. මෙතන ඔයගොල්ලන්ට මොනවා හරි දැන් ගිය සතියේ වලදී මොනවා හරි ඔයගොල්ලන්ට ගැටලු පැන නැගුණාද මේ කරන වලින්? right. එහෙම තිබුණා නම් මට ඒක දැනුවත් කරන්න දැන් අපි ඉදිරියට කරනකොට ඒක සාකච්ඡා කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපි අද කොටස පටන් ගමු. අද එකේදී මුලින්ම අපි සාකච්ඡා කරන්නේ ද්‍රවශීලතා අනුපාත. එතකොට දැන් මොනවද මේ ද්‍රවශීලතා අනුපාත කියලා කියන්නේ? කෙටිකාලීන වගකීම් ක්ෂණිකව පියවීමේ හැකියාව තමයි මේ ද්‍රවශීලතා අනුපාත කියලා සාකච්ඡා කරන්නේ. තවදුරටත් පැහැදිලි කරොත් ව්‍යාපාරය කෙටි කාලයකින් මුදල් බවට පත් කරගත හැකි ද්‍රවශීලතා වැඩිම වන ජංගම වත්කම් වන මුදල් ණයට විකුණපු භාණ්ඩ සඳහා ලැබිය යුතු වටිනාකම් හා බඩු තොගවල සම්පූර්ණ වටිනාකම
ජංගම වගකීම් වන ණයට ගත්ත භාණ්ඩ සඳහා ගෙවීමට ඇති වටිනාකම් කෙටි කාලින ණය දිගු කාලින ණය ගිණුම් වර්ෂයට ගෙවීමට ඇති කොටස වැනි ජංගම වගකීම් හා සසඳා අනුපාතයන් ලෙස ගණනය කරේ. මේ මොකද්ද මේ කියන්නේ? දැන් ද්‍රවශීලතා අනුපාත කිව්ව ගමන්ම අපේ ඔළුවට එන්න ඕන දෙයක් තමයි දැන් මේ අපේ මේ සාකච්ඡා කරන්නේ ජංගම වත්කම් සහ ජංගම වගකීම් කියන එක ඔළුවට එන්න ඕනේ. දැන් ව්‍යාපාරයක ජංගම වත්කීම් ජංගම වගකීම් කියලා කිව්ව ගමන් එතනදී අපි සාකච්ඡා කරනවා කාර්ක ප්‍රාග්ධනය අපි ඔළුවට එනවා. කාර්ක ප්‍රාග්ධනයේදී අපි කියනවා දල කාර්ක ප්‍රාග්ධනය තියෙනවා, ශුද්ධ කාර්ක ප්‍රාග්ධනය තියෙනවා. ඒ ආකාරයට විවිධ ආකාරයේ හඳුන්වා දීම් නිර්වචනය කරලා අපි හඳුනා ගන්නට බලනවා කාර්ක ප්‍රාග්ධනය. එතකොට කාර්ක ප්‍රාග්ධනය තමයි අර අපි කියනා වගේ දැන් SME වල බෑක්බෝන් එක ඇටියට අපි කියන්නේ ව්‍යාපාර ලංකාවේ ව්‍යාපාරවල බෑක්බෝන් එක එහෙම නැත්නම් ජාතික ආර්ථිකයේ බෑක්බෝන් එක SME කියනවා වගේම ඕනම ව්‍යාපාරයක ක්‍රිටිකල්ම දේ අත්‍යවශ්‍යම දේ තමයි කාර්ක ප්‍රාග්ධනය. එතකොට කාර්ක ප්‍රාග්ධනය නිසි පරිදි සිදු වෙන්නේ නැත්නම් අනිවාර්යයෙන් මේ ව්‍යාපාරයේ ලාභදායකත්වයේද කාර්යක්ෂමතාවයද එහෙම නැත්නම් තෝලනයද වෙළඳපොළ සම්බන්ධ ඒ සියලුම දෙයක් රැඳෙන්නේ එහෙම නැත්නම් ඒ සියලුම දේවල් වලට බලපෑමක් කළ හැකි දෙයක් තමයි මේ ද්‍රවශීලතාවය කියලා කියන්නේ. දැන් උදාහරණයක් අරගෙන අපි පැහැදිලි කරගත්තොත් දැන් අපි ප්‍රායෝගිකව ගත්තොත් අපි හිතමු අපිට යම්කිසි දෙයක් මාසික අන්තිමට යම්කිසි පඩියක් ලැබෙනවා. හැබැයි ඉතින් අපි එක එක ආකාරයට වියදම් කරනවා. අපි හිතමු විවිධ වියදම් වලට ගියාට පස්සේ අපිට යම්කිසි මුදලක් අතේ තියෙන්න ඕනේ. අපි පෙටි කැෂ් එකක් කියනවා, පර්ස් එකේ මුදලක් තියෙනවා. මොකද දැන් අපිට මොනවද දෙයක් ගන්න ඕන වුණාට පස්සේ අපිට ඒ සඳහා මිලක් නියම වෙනකොට මුදල් තියෙන්න ඕනේ. මුලින්ම. හරි? ක්‍රෙඩිට් කාඩ් එක පැත්තක තියන්න මුදල් තියෙනවා. එතකොට එහෙම මුදල් නැත්තම් මොකද්ද වෙන්නේ? එතකොට ඔන්න අපිට දැන් අපිට කාගෙන් හරි ණයට ගන්න වෙනවා. එතකොට කොච්චර ඉක්මනට මම ණයට ගන්නවද? එතකොට මට ආයෙ ණයට ගෙවන්න උනා මට ආයෙත් මුදල් ටිකක් තියෙනවා. එතකොට ඔයාලට තේරෙනවා ඇති දැන් එහෙම ඒ ද්‍රවශීලතාව එහෙම නැත්නම් අතේ ඇති මුදල් ප්‍රමාණය අපි පෞද්ගලිකව ගත්තොත් අඩු වැඩි වීම මත අපිට යම්කිසි දේවල් කරන්නට හෝ නොකරන්නට තියෙන හැකියාව එහෙම නැත්නම් ප්‍රමාණය අඩු වැඩි වීමක් සිද්ධ වෙනවා. ඒ වගේම තමයි ව්‍යාපාරයකට. දැන් ව්‍යාපාරයකටත් අපි ද්‍රවශීලතාවය නිසි පරිදි නැත්නම් ද්‍රවශීලතාවය නිසි පරිදි කළමනාකරණය කරේ නැත්නම් ජංගමවත්කම් ජංගම වගකීම් නිසි පරිදි කළමනාකරණය කරේ නැත්නම් අපිට මේ ව්‍යාපාරයේ එතනින් එහාට අරන් යන්නට තියෙන හැකියාව පිළිබඳ ක්වෙස්චන් එකක් එහෙම නැත්නම් ප්‍රශ්නයක් එන්න පටන් ගන්නවා. දැන් ඔය දැන් තව මම පැහැදිලි උදාහරණකින් පැහැදිලි කරන්නම්. අපි හිතමු මෙහෙම. අපි හිතමු උගක් වෙලාවට ඔය මලගෙදරක අපි දකිනවා ඒ මාතෘදේහය අපි අරගෙන යනවා සාමාන්‍යයෙන් පාර්ක. අරගෙන යනකොට අපි මොකද කරන්නේ? සමහර ප්‍රදේශවල ඔයගොල්ලෝ දකිනවා ඇති සුදු රෙදි. right? සුදු රෙදි දානවා. අපි මේ සුදු රෙදි උඩින් තමයි මේ මාතෘදේහය අපි අරගෙන යන්නේ. එතකොට අපි හිතමු සාරි 3ක්. එක සාරියක් ඒ කුඩින් ටිකක් යනකොට අනිත් සාරියක් දානවා. ඒ කුඩින් ටිකක් යනවා. ආපහු මේක අයින් කරලා එහෙම. එතකොට නිකන් බැලුව බැලමටම අපිට හිතමු සාරි 3ක් විතර වගේ දානවා. මෙන්න මේ ආකාරයට මේ ප්‍රමාණය ඒ කියන්නේ මේ මාතෘදේහය අරගෙන යන්න. එතකොට දැන් කාටද හිතුනොත් දැන් සාරි 3ක් වැඩි නිකන් මේක මේ අපරාධේ මේකේ කුණු ගෑවෙනවා කියලා දැන් අපි මොකද කරන්නේ? රයිට්. එකක් ඔක අයින් කරන්න ඒකට පස්සේ අනික පුළුවන් කියලා දැන් සාරි දෙකකට කවුරු හරි කොට කරන්න පටන් ගන්නවා. දැන් නිකන් මොකක් වගේ වෙයිද? එතකොට දැන් එකක් දාලා දැන් අපි දැන් මේක ගත්තාට පස්සේ මිනිහත් එක්ක යන ප්‍රමාණයක් ඉන්නවා. එතකොට ඒගොල්ලන්ට ඒ යන ප්‍රමාණය වෙනකොට අපිට දැන් මොකද දෙන්නෙක් තුන් දෙනෙක් නේ තව යනවනියම් කට්ටියක්. එතකොට දැන් මොකද වෙන්නේ? දැන් අරක අයින් කරලා දෙකකින් යන්න ගියාට පස්සේ ඔන්න දැන් පොඩ හිර වෙන්න පටන් ගන්නවා. ඇත්තටම 3ක් තියෙන්න ඕන. දැන් අපි දැන් දෙකක් තියාගෙන දැන් මෙතන try එකක් දෙනවා ඒක කරගන්න බැරුව. right? එතකොට මොකද වෙන්නේ දැන්? අපිට දැන් පැහැදිලි දැන් 3ක් තියෙන්න ඕන තැන දැන් දෙකක් තියෙනවා. අන්න එතන දැන් උදාහරණයක් මොකද්ද? එතනදී යම් ආකාරයක නිසි පරිදි මේ ගමන යන්නට. හැලහැප්පීම් නැතුව සාමාන්‍ය යන ප්‍රමාණය යන්න දුවගෙන යන්නෙත් නැහනේ. එතකොට මෙන්න මෙහෙම දැන් සාරි 3ක අර කියන දිගක් ආවරණය විය යුතුයි. මම පැහැදිලි උදාහරණයක්. ඒතර ওই වගේ තමයි ව්‍යාපාරික. ව්‍යාපාරික ගත්තොත් කාර්ක ප්‍රාග්ධනය කියන එක අඩු වෙන්න පුළුවන් වැඩි වෙන්න පුළුවන්. එතකොට දැන් අපි හිතමුකෝ අපිට ව්‍යාපාරයේ මේ ආකාරයේ තියෙන පිරිවැටුමක් නිර්මාණය කරන්න මෙන්න මෙච්චර කාර්ක ප්‍රාග්ධනයක් තියෙන්න ඕනේ අවස්ථාවක අපි හිතන කාර්ක ප්‍රාග්ධනය අඩුයි. අන්න දැන් මොකද වෙන්නේ? අර පිරිවෙනකට යන්න බෑ. අර ගමන යන්න බෑ. ඉදිරියදා සමහර මේවා ගෙවා ගන්නවට බැරි වෙනවා. ඒ වගේම තමයි වැඩිපුර තිබ්බා. ඔක එක්සස් තිබ්බත් ගැටලු. දැන් හිතන්නකෝ මම සාරි 3 දෙකට කඩන්න නැතුව සාරි 4ක් තිබ්බා කියලා.
දැන් මොකද වෙන්නේ? එතකොට දැන් වැඩිපුරත් එක්ක ඔය එකක් තියාගන්න. එතකොට ඈතට තියෙනවා. එතකොට ඒක ලස්සන නැහැ. ඒක අනවශ්‍ය රිසෝස් එකක් එතන තියෙනවා. තව මිනිස්සෙක් අමතරව මේ දිගට අමතරව තව අපිට අනවශ්‍ය රිසෝස් එකක් දානවා දැන් දිග වැඩි. තේරුණාද? එතකොට ප්‍රශස්ත මට්ටමේ නැහැ. ඔප්ටිමයිස් ලෙවල් එකේ නැහැ. එතකොට කාර්ක ප්‍රාග්ධනය වැඩි වුණත් කරදරයක් අඩු වුණත් කරදරයක්. අඩු වුණොත් අපිට ගැටලු සහගත වෙනවා. වැඩි වුණොත් අපේ සම්පත් ශ්‍රමය වැඩිපුර යන්න පටන් ගන්නවා. ඒ කියන්නේ මුදල්. හරි. එහෙමනම් දැන් අපි දැනගන්න ඕනේ මේ ද්‍රවශීලතාවය කියන එක ගොඩාක් වැදගත් ව්‍යාපාරයකට. ඒතර ද්‍රවශීලතාවය කියලා කියන්නේ අපි කියන ජංගම වත්කම් සහ ජංගම වගකීම් තමයි ද්‍රවශීලතාවට සම්බන්ධ වෙන්නේ. ජංගම වත්කම් කියන්නේ මූලික වශයෙන්ම තොගේ වෙන්න පුළුවන්, නැහ ගැතියන් වෙන්න පුළුවන්, ප්‍රීපේමන්ට් වගේ දේවල් වෙන්න පුළුවන්, කෑෂ්, බැංක් ඒ වගේ දේවල්. එතකොට ජංගම වගකීම් කියලා කියන්නේ ක්‍රෙඩිටර්ස්ලා වෙන්න පුළුවන්, එහෙම නැත්නම් ඕවර්ඩ්‍රාෆ්ට් එකක් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් ඇක්‍රූවල්ස් වෙන්න පුළුවන්, ගෙවන්න තියෙන පේමන්ට් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් ෂෝට් ටර්ම් ලෝන්ස් වගේ වෙන්න පුළුවන්, එහෙම නැත්නම් ලොන්ග් ටර්ම් ලෝන් වල මේ අවුරුද්දට ගෙවන්න ඕන කොටස වෙන්න පුළුවන්, ලීස් වල මේ අවුරුද්දට ගෙවන්න තියෙන කොටස වෙන්න පුළුවන්. ඒවා තමයි අපේ ජංගම වගකීම් කියලා කියන්නේ. ඒතර අපි මොකද කළ යුත්තේ? මේ ජංගම වත්කම් සහ ජංගම වගකීම් නිසි පරිදි කළමනාකරණය කර ගැනීමම තමයි ද්‍රවශීලතාවය කියලා කියන්නේ. මම හිතනවා පැහැදිලි ඇති කියලා. ඒතර දැන් මේ දේ කරන්නට ගියාම තමයි අපිට ඕක අනුපාත හැටියෙන් අපිට දක්වන්න පුළුවන් අවශ්‍යතාවයක්ත් තියෙනවා. ඒතර අනුපාත හැටියෙන් දක්වන අවශ්‍යතාවයේදී අපි ඒවා කියනවා ද්‍රවශීලතා අනුපාත කියලා. ඒතර ද්‍රවශීලතා අනුපාත කීපයක් දැන් මෙතනදී මම දක්වනවා. ඒවා අපි ඊළඟට පොඩ්ඩක් බලමු. ජංගම අනුපාත, ක්ෂණික අනුපාත, නැත්නම් මුදල් අනුපාත කියලා. මේ තුනෙන් වැඩි ප්‍රමාණයක් අපි දකින්නේ ජංගම එහෙම නැත්නම් ක්ෂණික අනුපාත. current ratio, quick ratio. අපි දල වශයෙන්ම කාට හරි කියන්න පුළුවන්ද ජංගම අනුපාතය කීයක් විතර විය යුතුයිද කියලා? ඕගොල්ලෝ හිතන විදිහට දැන් මේ සාමාන්‍යයෙන් ජංගම අනුපාතය කීයක් වගේ රඳවා ගන්න ඕන කියලාද අපේ නෝම් එකක් තියෙන්නේ. එහෙම නැත්නම් ක්ෂණික අනුපාතය කීයක් වගේ විය යුතුයිද? current ratio and quick ratio. සාමාන්‍ය ව්‍යාපාරික. අදහසක් කියන්න බලන්න. yes මදුෂිකා කියනවා current ratio යා 2:1. අනිත් අයගේ කොහොමද අදහස? quick ratio එක කීයක් වෙන්න ඕනද? අහලා තියෙනවද current ratio එක 1.5ක් හෝ yes සෙවන්දි yeah quick 1:1 right. එතකොට 1.5 සහ 1. හරි? ඒ කියන්නේ දල වශයෙන් අපි කියනවා current ratio එක 1.5 times වත් minimum තියෙන්න ඕනේ. quick ratio එක එකක්වත් තිබිය යුතුයි. ඒක තමයි norm එක. right? දැන් ඕනම ව්‍යාපාරයක 1.5ට වඩා වැඩි වෙන අවස්ථාවක් තියෙනවා, අඩු වෙන අවස්ථාවක් තියෙනවා ජංගම අනුපාතය කියන එක. නමුත් ඒක ව්‍යාපාරයෙන් ව්‍යාපාරයට, ඉන්ඩස්ට්‍රි එකකින් ඉන්ඩස්ට්‍රි එකට වෙනස් වෙන්නට පුළුවන්. නමුත් අපි බලනවා අවම වශයෙන් 1.5ක්වත් තිබිය යුතුයි. එතකොට thank you තුෂාන්ත සෙවන්දි. එතකොට මෙතනදී අපි කියන්නේ සාමාන්‍යයෙන් 1.5ක් හෝ ඊට වඩා වැඩි, එකක් හෝ ඊට වඩා වැඩි. ඒක තමයි norm එක. හැබැයි ව්‍යාපාරයෙන් ව්‍යාපාරයට, ඉන්ඩස්ට්‍රි එකකින් ඉන්ඩස්ට්‍රි එකට මේ වෙනස් වෙ හැකියි. නමුත් අපි සාමාන්‍යයෙන් අපි දැනුවත් වෙලා තියෙනවා. දැන් අපි current ratio එක අපි මොනවා හරි ආයතනයක මූල්‍ය ප්‍රකාශන අරගෙන මූල්‍ය වාර්තා විශ්ලේෂණය කරනකොට අපි current ratio එක හදනවා ජංගම වත්කම් ජංගම වගකීම් වලින් බෙදලා. එතකොට එහෙම බෙදලා හදුවට පස්සේ අපි බලනවා හරි කීයද අපේ ratio එක. ඊට වඩා වැඩි නම් අපි කියනවා ඒක සුදුසු තත්ත්වයක්, යෝග්‍ය තත්ත්වයක්. අඩුයි නම් අපි සාකච්ඡා කරලා බලනවා ඇයි එහෙම අඩු වෙන්නේ. එතකොට ඒකට මොකද්ද තියෙන ප්‍රතිකර්ම කියන දේ තමයි අපි ඊළඟට සාකච්ඡා කළ යුත්තේ. quick ratio උත් එහෙමයි current assets වලින් stocks අඩු කරලා current liabilities වලින් බෙදුවට පස්සේ ජංගම වත්කම් වලින් තොගේ අඩු කරලා ජංගම වගකීම් බෙදුවට පස්සේ එකට එන quick ratio එක. නැත්නම් ක්ෂණික අනුපාතය. ඒක අපි එකකට වඩා වැඩි විය යුතුයි කියලා කියනවා. right? එතකොට අපි බලනවා එහෙම කොහොමද තියෙන්නේ? එහෙම නැත්නම් ඇයි ඒ සම්බන්ධයෙන් මොනවද අපි ගත යුතු තීරණ කියන එක තමයි අපි චුට්ටක් පැහැදිලි කරගන්න ඕනේ. එතකොට ඔන්න ඔය දෙක පොඩ්ඩක් ඔළුවේ තියාගමු. සාමාන්‍යයෙන් 1.5ක් හෝ ඊට වඩා වැඩි විය යුතුයි. සාමාන්‍යයෙන් එකක් හෝ ඊට වඩා වැඩි විය යුතුයි. මේ cash ratio එක නම් ගොඩාක් දුරට බලපාන්නේ නැහැ. right? නමුත් cash ratio කියලත් සමහර අපි පොත්පත්වල තියෙනවා. නමුත් ඒක එච්චරම වටිනාකමක් නැහැ. මෙන්න මේ ජංගම අනුපාතය සහ
ෂණික අනුපාතය අපි වැදගත් වෙනවා. විශේෂයෙන්ම ජංගම අනුපාතය සහ ෂණික අනුපාතය කොහොමද ගණනය කරන්නේ කියන එක තමයි ගොඩක් වෙලාවට අපිට වැදගත් වෙන්නේ. right. අපි තෝලන අනුපාත වලට යන්න කලින් ගියොත් මොනවා හරි මෙතනදී ගැටලු ටිකක් තියෙනවද ඔයගොල්ලන්ට දැන් මේක සාකච්ඡා කරන්න? එහෙම නැත්නම් මේ අපි සාකච්ඡා කරපු එකේ මොනවා හරි ප්‍රශ්න ටිකක් තියෙනවද? මොකද ටිකක් වැදගත් එකක් තමයි ද්‍රවශීලතා අනුපාත කියන්නේ. අපිට ගොඩක් වෙලාවට ප්‍රශ්නක් දකින්නට ලැබෙනවා. ප්‍රශ්නවලදී අපිට ගොඩක් වෙලාවට මේක ගණනය කරන්නට ලැබෙනවා. ඒ වගේම තමයි එහෙම නැත්නම් අපිට අර්ථකථනය කරන්න. එහෙම නැත්නම් දීලා තියෙනවා ඒ පිළිබඳ නිර්වචනය කරන්නට අපිට අවස්ථාවන් එන්නට පුළුවන්. මම හිතන්නේ එච්චර ගැටලුවක් නැතුව ඇති කියලා හිතනවා. right. අපි ඉදිරියට යමු. මොනවා හරි ගැටලු තියෙනවා නම් අපි සාකච්ඡා කරමු. ඊළඟට අපිට එනවා ඊර්වින් රේෂියෝ නැත්නම් තෝලන අනුපාත කියන එකක් එනවා. හරි. මේකත් බහුලව දකින්නට හම්බෙන එකක් තමයි මේ තෝලන අනුපාත කියන එක. right. තෝලන අනුපාත වෙනකොට එක එක ආකාරي. දැන් මෙතනදී මම හිතන්නේ right. තෝලන සහ මෙතන ආවරණ කියලාත් එකක් තියෙනවා. දැන් තෝලනය කියලා කියන්නේ අපි කොයිතරම් දුරට ව්‍යාපාරයක් ණය මත රැඳෙනවද? එකක්. ඊට පස්සේ තමයි ඒ ණය මත රැඳෙන ව්‍යාපාරයක් සඳහා ණය ආපසු ගෙවීමේදී කොච්චර දුරට අපිට ආවරණ හැකියාවක් තියෙනවද? ඒකට අපි කියනවා පොලි ආවරණ නැත්නම් ප්‍රාග්ධන ආවරණ. ඒ කියන්නේ ණය ආවරණ පොලි ආවරණ කියලා තවත් දෙකකට කැඩෙනවා. මෙතන ඉතින් කෙටියෙන් දැන් මේක දාලා තිබුණට මම තව චුට්ටක් පැහැදිලි කරන්නම්. මේක පොඩක් වැදගත් වෙනවා. දැන් මොකද මේක අපි තෝලනය කියලා දකිනවා. එහෙම නැත්නම් ලීවරණය කියලා දකිනවා. එක එක ක්‍රමයකට අපි දකිනවා. හරි. අපි පොඩ්ඩක් මම ස්ක්‍රීන් එක ෂෙයා කරන්න බලන්නම් පුළුවන්ද කියලා. ඔයගලන්ට ස්ක්‍රීන් එක පේනවද? මම මොනවා හරි ලිව්වොත් ස්ක්‍රීන් එක ෂෙයා පේනව නේද මොනවා හරි ලිව්වොත්? හරි අතට වගේද පේන්නේ? මිර එකක් වෙන්නේ නැහනේ. පේනවා සර්. right. අපි මෙහෙම බලමු. මූලික වශයෙන්ම අපි මෙතනදී සාකච්ඡා කරන්න යනවා එකක් ආවරණ අපි එකට කියනවා කවරේජ් කියලා. ඊට පස්සේ මෙතන තියෙනවා තෝලනය. ඒකට කියනවා ගියරින් කියලා. ඔයගොල්ලෝ අහලා ඇති. තව එකක් ඔයගොල්ලෝ අහලා ඇති ලීවරණය. ලෙවරේජ්. ඒ කියන්නේ දැන් මෙතනදී ලීවරණය, තෝලනයක්, ආවරණයක්. ගොඩක් වෙලාවට අපි ඕක සාමාන්‍යයෙන් සාකච්ඡා කරන්නේ දැන් එක විදිහකට සාකච්ඡා කරනවා. මම නිකන් ඔයගලන්ගේ දැනුමට මේක මම මේ සාකච්ඡා කරන්නේ. උදාහරණයක් ගත්තොත් ලීවරණ කියලා කිව්වහම එතනදී ඒගොල්ලෝ බලනවා ඩෙට් එකට ඇසෙට් එක. නිකන් හිතන්නකෝ දැන් අපි ව්‍යාපාරයක් තියෙනවා. ඒ ව්‍යාපාරයේ කොච්චර ණය තියෙනවද සාපේක්ෂව වත්කම් වලට? පැහැදිලිද කියන එක? දැන් අපි එතනදී වෙන්නේ අපි හිතමු මගේ ව්‍යාපාරයේ වත්කම් මිලියන 100යි. ඔය මිලියන 100 මූල්‍යකරණය වෙන්න පුළුවන් ක්‍රම දෙකක්. එකක් ඉක්විටි, එකක් ඩෙට්. හරිද? දැන් මේක 100% ඩෙට් වලින් ගියොත් මොකද්ද වෙන්නේ? ඒ ව්‍යාපාරය සෑහෙන ප්‍රමාණයකට ණය මතින් තමයි සම්පාදනය වෙලා තියෙන්නේ. ඒක එච්චර හොඳ තත්වයක් නෙවෙයි. අර ඉදිරියට යනකොට. මොකද ණය ගන්නවා කියන්නේ ගෙවන්න ඕන. ඒතර ණය ගෙවනවා කියලා කියන්නේ පොලිය ගෙවනවා, මුල් මුදල ගෙවනවා. ඒකත් පහසු කාර්යයක් නෙවෙයි. එහෙනම් අපි යම් ප්‍රමාණයකට බලනවා කොහොමද මේ වත්කම් මූල්‍යණය වෙලා තියෙන්නේ. එතකොට අපි යම් ප්‍රමාණයකට හිතනවා රයිට් සීමාවක් තිබිය යුතුයි.
අන්න ඒක බලාගන්න උපකරණයක් තමයි එහෙම නැත්නම් රේෂියෝ එකක් තමයි ලෙවරේජ් රේෂියෝ එක කියලා කියන්නේ. ලීවරණ අනුපාතය කියලා කියන්නේ. එතකොට දැන් මොනවා හරි එකක total debt එක කොච්චරද total asset එක. දැන් මේක ක්‍රම කීපයකට හදන්න පුළුවන්. මෙතනදී මේක total debt මේක total asset වෙන්න පුළුවන්. කාටද කියන්න පුළුවන් මේක total debt මේක net fixed asset. net assets total assets. ඒ කියන්නේ මොන ක්‍රමයකද හදන්නේ කියන එක අපිට එච්චර ගැටලුවක් නැහැ. අපි සාමාන්‍යයෙන් debt එකට සාපේක්ෂව asset එක කියලා හිතලා අපි එතනින් තීරණයකට එනවා. අපි කොච්චර ප්‍රමාණයක් ණය වෙලා තියනවද ආයතනයක් ඒ ණයට සාපේක්ෂව ඒ වත්කම් කොහොමද? දැන් උදාහරණයක් ගත්තොත් අපි ඉන්නේ යම්කිසි නිෂ්පාදන ආයතනයක නම් ගොඩක් වෙලාවට මේ ඩෙට් එකට ඇසෙට් එක ගත්තොත් වෙනවා ඒක අඩු වගේක් එන්න පුළුවන්. හේතුව අපි කෙටි කාලීන දේවලුත් අපි සමහරලාට මූල්‍යකරණය කරලා නැහැ. එහෙම නැත්නම් අපේ ප්‍රාග්ධනයේ යම් ප්‍රමාණයක් වත්කම් මූල්‍යකරණයට යන්න පුළුවන්. මොකද අපි ඉන්නේ මහා පරිමාණ එහෙම නැත්නම් නිෂ්පාදන කර්මාන්තයක. හැබැයි මේ අපි ඉන්නේ ට්‍රේඩින් බිස්නස් එකක නම් වැඩි ප්‍රමාණයක් ඩෙට් එකක් තියෙන්න පුළුවන්. මොකද අපි ගත්තා දැන් අපි ස්ටොක් එකක් ණයක් හැටියට ගන්නවා විකුණනවා. ඒක කෙටි කාලයකදී ඒ තියෙන තොගය ණය ගැතියන් බවට පත් වෙන මුදල් බවට පත් වෙනවා. නමුත් මහා පරිමාණය නැත්තම් නිෂ්පාදන කාර්ය කරන වෙලාවක අපි ගාව මැෂින්ස් තියෙන්න පුළුවන්, ගොඩනැගිලි තියෙන්න පුළුවන්, අනිකුත් දේවල් තියෙන්න පුළුවන්. ඒවා මූල්‍යකරණය කරන්න අපිට ණය වලින්ම බැහැ. ඉක්විටි එකක් මෙතෙන්ද එන්න ඕනේ. හරිද? මේ ඉක්වේෂන් එක මම තව චුට්ටක් පැහැදිලි කරොත් දැන් අපි අකුරු ටිකක් දාලා පැහැදිලි කරමු. මෙතන තියෙනවා 60ක්, මෙතන තියෙනවා 100ක්. එතකොට මේ 60 කියලා කියන්නේ මේ ඇවිල්ලා තියෙන්නේ අපි දුන්න ඇසෙට්ස් කියලා. මේ තියෙන ඩෙට්. එහෙනම් කාට හරි කියන්න පුළුවන් මෙන්න මේ ෆිගර් එක මොකක්ද? ඒ ෆිගර් එක කොච්චරද? ගල වශයෙන්. අපි normal situation එකකදී හිතුවත් මේ ෆිගර් එක මොකක්ද? ඒ ෆිගර් එක මොන නමින්ද අපි හඳුන්වන්නේ? කාට යෝජනා කරන්න පුළුවන්ද? මොකද්ද මේ මෙතනට එන්න පුළුවන් ෆිගර් එක? අපි මේ බැලන්ස් ෂීට් එකක් කතා කරා. මෙතන තියෙනවා ඇසෙට්ස්. මෙතන තියෙනවා ඩෙට්. මෙතන මොකක්ද මේ හැටි? නිකන් සාමාන්‍යයෙන් හිතුවා. මොකක් වගේද වෙන්නේ? equity, right. හරි දිලිනි. මෙතන equity වර්ණය එන්නේ. හරි. එතන හදන්නේ. දැන් අපි තව ටිකක් මේ පැහැදිලි කරගත්තොත් අපි හිතුව මේ debt විතරක් නෙමෙයි මේක liabilities කියලා කියන්නේ. ඒක තමයි ඔයගොල්ලන්ට ගැටලුවක් නෑ. මේක liabilities කියන්නේ. total liabilities, total assets. දැන් පැහැදිලිනේ? අපි ඒ කියන්නේ නිකන් liabilities කියලා කියනවා ඒක කෙටි කාලින දිගු කාලින දෙකම. එහෙම හිතුවොත් පැහැදිලි. මේ තියෙන liability කියන්නේ එතන total liabilities to total assets කියන එක තමයි මේ කියන්නේ. net to asset කියලා මම lever නේ කියලා ගත්තා. මේක එතකොට equity කියලා කිව්වා. දැන් ඕනම ව්‍යාපාරයක් මූල්‍යය වෙන්නේ කොහොමද? එක්කෝ මේක බිඳුව වෙන්න පුළුවන්. මේක බිඳුව වෙනවා කියලා කියන්නේ මුළු ඔක්කොම asset එක. ජංගම වත්කම් සහ ස්ථාවර වත්කම් දෙකම equity එකේ මූල්‍යණය වෙච්ච business කියන. දැන් ඒකනේ අපිට හම්බ වෙනකොට ඇහුවත් සමහර ලාවට කියයි debt එකක් ඇත්තෙම නැහැ. මම ණයක් ගන්නෙම නැහැ මහත්තයා කියලා සමහර ව්‍යාපාරිකයෝ කියනවා. සියලු දේ මූල්‍යණය වෙන්නේ යාගේ අතේ සල්ලි වලින්. කෙටි කාලික දේවල් වෙන්නේ අතේ සල්ලි වලින්. කමක් නැහැ. මේ businesses එහෙම business තියෙන ඒවා එතකොට ඒවා අපි කියන තෝලමේ sorry lever මේ කියන එක නිකන් බිඳුවයි. ඇයිද මෙතන debt එකක් ඇත්තෙම නැහැ. එහෙම ව්‍යාපාරයක් තියෙනවා. ඔකේ අනිත් පැත්තක් තියෙනවා 80ක් debt එක තියෙනවා. එතකොට අපි කල්පනා කරනවා දැන් ඔයා ඔක්කොම ණයට අරන්. දීපු කාලේ ණය තියෙනවා, කෙටි කාලේ ණය තියෙනවා, සියලු දේ ණයට අරගෙන නම් අපිට පොඩි ක්වෙස්චන් එකක් එනවා. මෙතන 80ක් කරනකොට මේක 20යි. equity එක 20යි. ඒ කියන්නේ යාගේ අතේ සල්ලි නැත්තම් return earnings හැටියට, ලාභය හැටියට මුකුත් ඇවිල්ලා නැහැ. ප්‍රාග්ධනෙට මුකුත් නැති business තියෙනවා. හරි අඩු ව්‍යාපාර තියෙනවා. ඒතර අවදානම වැඩි බැංකු කරුවාට. ඒ වගේම ඒ හිමිකාරයාට තව දාන වැඩි මොකද ගන්නවා කියලා කියන්නේ ගෙවන්න.
එතකොට ඒක නිසා ඔය ප්‍රශ්නේ එනවා අපිට මෙතනදී මේ liability එක. නැත්නම් total liability එක. total debt එක කියලා අනිත් පැත්තෙන් කියනවා. මම දැන් liability ගත්තාම තව easy. එතකොට leverage කියන එක අපි දාලා වශයෙන් හඳුනා ගන්නවා. අපේ සියලු වගකීම් සහ වත්කම් අතර අනුපාතය. එක. අපි දැන් තව චුට්ටක් ඉස්සරහට යනවා. මෙතෙන්ට ගිහිල්ලා අපි බලන්න මොකද්ද? එතන ගිහිල්ලා බලනවා debt to equity. ණයට හිමිකම්. එතන මෙන්න මේ උඩ කියන එක මම තව ටිකක් debt divided by equity කියලා හිතනවා. debt to equity මොකක්ද කියලා බලන්න. අපේ දැන් සාමාන්‍යයෙන් අපි ඔකට කියනවා 60-40 වගේ තිබ්බොත් හොඳයි. දීර්ඝ කාලීන ණයට දීර්ඝ කාලීන හිමිකම් කියලා වගේ හිතුවොත් ණය 60ක් වෙනකොට equity එක 40ක් වුණොත් අපි කියනවා 60-40 නම් හොඳයි basis එක. එහෙමනේ අපි සමානලාට ණය ගන්න ගියාම debt equity එක 60-40. so debt equity එක 70-30 වගේ වුණොත් හොඳ නැහැ. මොකද equity එක ටිකක් අඩුයි. හරි එහෙම නැත්නම් ව්‍යාපාරේ ගොඩාක් අලුත් නම් අවදානම් වැඩි නම් අපි කියනවා මේ debt equity 50-50 වගේ වෙන්න ඕනි. startup එකක් නම් ඔයත් 150ක් ගේන අපි 150ක් ගේන ඒ විදිහට කතා කරනවා. උදේ මේ ඇවිල්ලා තෝරණය. ඔච්චර දුරට ව්‍යාපාරය ණය සහ හිමිකම් වලින් මූල්‍යණය වෙලා තියෙනවා. ණයට හිමිකම්. ඒක තමයි අපි debt equity කියලා සාකච්ඡා කරන්නේ. මෙතනදී අපි leverage කියලා එකක් ගැන කතා කරා. leverage ratio කොහොමද liabilities assets එක්ක සම්බන්ධ වෙන්නේ? ඊට පස්සේ ඒක නිරෝධ ගාන මෙතෙන්ට අරන් ගිහලා debt එකත් එක්ක equity කොහොමද සම්බන්ධ වෙන්නේ කියලා මෙතන සාකච්ඡා කරනවා. ඒක අපි තෝලණය කියලා. එතන ওই දෙකම කතා කරලා මෙතෙන්ට ගිහිල්ලා අපි කියනවා right කොහොමද මේ ණය ආවරණය කරන්නේ? එතනදී පොලි ආවරණ සහ ණය ආවරණ කියලා දෙකක් කියනවා. පොලි ආවරණ ඔයගොල්ලෝ අහලා ඇති interest cover. interest cover එහෙම කියලා එකක් අහලා ඇති. ඒක තමයි පොලි ආවරණය කියලා කියන්නේ. ඊට පස්සේ debt equity debt service cover ratio කියලා තව එකක් තියෙනවා. DSCR එකක් කියලා තව එකක් අහනවා. ඒක ණය ආවරණය කියලා සාකච්ඡා කරනවා. right? ඒතර පොලි ආවරණය කියලා එකක් තියෙනවා. ණය ආවරණය කියලා තව එකක් තියෙනවා. එතකොට දැන් පොලි ආවරණය කියලා ගත්තොත් එතන දිහා බලනවා කොච්චර හොඳට පොලිය සර්විස් කරන්න පුළුවන්. දැන් ඕක අපි සමීකරණයක් ආශ්‍රයෙන් ගත්තොත් පොලිය බදු පෙර ලාභය කියලා හිතමුකෝ. දෙනවා පොලිය. profit before tax interest එකෙන් බෙදලා. මේක සාමාන්‍යයෙන් අපි කියනවා දෙකට වඩා වැඩි වුණොත් හොඳයි. 2 times or more. දැන් පොලි ආවරණය කරනකොට අපි කරන්නේ බදු පෙර ලාභය සාපේක්ෂව පොලිය කොච්චරද? එහෙම නැත්නම් බදු පෙර ලාභය පොලියෙන් බෙදුවට පස්සේ අපිට කොච්චරක්ද එන අනුපාතය කියලා කියනවා. ඊළඟට අපි සාකච්ඡා කරොත් ණය ආවරණය වෙනකොට මෙන්නේ මේ බදු පෙර ලාභයම තමයි එතන පොලියට අමතරව මුල් මුදලත් එනවා කරන්න. ඒ කියන්නේ දැන් බදු පෙර ලාභය පොලිය සර්විස් කරන්න විතරක් නෙවෙයි මුල් මුදල සර්විස් කරන්නත් පුළුවන් වෙනවා. මේක අපි සාමාන්‍යයෙන් කියනවා 1.5ට වඩා වැඩි යුතු. ඒව නෝම් එකක්. ඒක ඊට වඩා වුණා එකට වඩා වැඩි වුණා. ඇති මම කියන්නේ සාමාන්‍යයෙන් බදු පෙර ලාභය කියන්නේ profit after tax profit before tax දෙදෙනා පොලි සහ මුල් මුදලයි. එතකොට මෙන්න මේක තමයි දල වශයෙන් මට ඔයගොල්ලොත් එක්ක සාකච්ඡා කරන්න ඕනේ. දැන් මෙතනදී අතරම මගේ නෝට් එකේ ඔය දෙක තව පැහැදිලිව තියෙයි. නමුත් සමහර තැන්වල අපි දකිනවා මොකද්ද මේ ලීවර් leverage ratio ගැන කතා කරනවා. සමහර අය gearing තෝරණය ගැන කතා කරනවා. coverage ratio කියලා කතා කරනවා. දැන් එක එක විදිහට කතා කරාට ඒ එන්නේ මෙන්න මේක තමයි කතන්දරය. අපි මුලින්ම කතා කරොත් දීවරණය කියලා කියන්නේ ඒ අපි බලනවා අපේ ව්‍යාපාරය කොහොමද මූල්‍යණය වෙලා තියෙන්නේ. අපේ තියෙන assets ටික වත්කම් ටික මූල්‍යණය වෙන්නේ සම්පූර්ණ ණය හැටියට තියෙන liabilities වලින්ද කෙටි දිගු කාලින දෙකම. එහෙම නැත්නම්
ඉක්විටි වලින්ද හිමිකම් වලින්ද එහෙම නැත්නම් ඒ දෙකේ සංකලනයකින්ද so ideal scenario එකේ මේ දෙකේ සංකලනයකින් වෙනකොට තමයි ඒ ව්‍යාපාරය ඉදිරියක් තියෙන්නේ මොකද නැත්නම් හිතන්නකෝ අතේ තියෙන මුදල් ඔක්කොම ඔයා දානවා අතේ තියෙන මුදල් ඔක්කොම දාලා ව්‍යාපාරය කරනකොට තියෙන ගැටලුව ඒ පුද්ගලයාට කියන්නේ ඕනම වගකීමක් අවදානමක් ගත හැකියි. නමුත් ඉක්විටි එක තමයි අපි දකින විදිහට කොස්ලිම කියලාත් අපි කියනෝනේ නේ. වැඩිපුරම පිරිවැයක් තියෙන්නේ අතේ තියෙන ප්‍රාග්ධනයටනේ. නමුත් අපි මෙහෙම හිතුවොත් ඉක්විටි එක 100%ක් ව්‍යාපාරයට දාන්න නැතුව 80%ක් ඒ ව්‍යාපාරයට දාලා 20%ක් ණයක් හැටියට ගත්තොත් මේ 120න් යාට තවත් යම්කිසි ආයෝජනයක් කළ ව්‍යාපාරය ඊළඟ තලයට ගේන්න පුළුවන් එක. දෙවෙනි එක තමයි අපි යම් ආකාරයකට ණයක් ගත්තාම ඒ ණය සඳහා ගෙවන පොලිය අපිට පාවිච්චි කරන්න පුළුවන් බදු ගෙවන බදු සහනයක් හැටියට. ඒ කියන්නේ අපි ණය ගෙවුවට පස්සේ එන පොලියටයි බදු ගෙවන්න ඕනේ. එතකොට බදු සහනයක් අපිට ගන්න පුළුවන් ගෙවන ඉන්ට්‍රස්ට් කොම්පොනන්ට් එකට. ඒ වගේ විවිධ ආකාරයේ වාසි තියෙනවා අපි ණයක් අරගෙන ණය සර්විස් කරනකොට. සහ ණයක් අරගෙන ණය සර්විස් කරනකොට එයාට ණයට තියෙන සුදුසුකම පිළිබඳ දෙයක්ත් අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ එයා ණයක් කරන් ණයක් ගෙවනවා කියලා කියන්නේ අපි ක්‍රිබ් එකේ ගත්තොත් හොඳ රෙකෝඩින් එකක්. ක්‍රිබ් රෙකෝඩ් එකක් තියෙනවා. හරි? එතකොට ඒකට සමහර වෙලාවට අපි ඔය කියන ස්කෝරින් එකකට යනකොට ඒ ණයලාභය වර්ගීකරණය කරන්න යනකොට අපිට ඔක වාසියක් එන්න පුළුවන්. ඒතර විවිධාකාරයේ වාසි තියෙන්නට පුළුවන් මේ අපි හරි විදිහට ප්‍රාග්ධන එහෙම නැත්නම් මූල්‍යණය කළමනාකරණය කළොත්. එතකොට අපි මොන ලීවරණය කියලා නවත්තනවා එතනින් ලීවරණයෙන් පොඩක් එහාට යනවා තෝලනය. තෝලනය කියලා කියන්නේ කොයිතරම් දුරට ඒ අදාළ ව්‍යවසායකයා හෝ එහෙම නැත්නම් ඒ ආයතනය ණය සහ හිමිකම් ප්‍රාග්ධනය අතර සම්බන්ධතාවක් පවත්වනවා. හරි. එතකොට දැන් අපි ඒකෙදි කියනවා දිගු කාලින ණය, කෙටි කාලින ණය, සම්පූර්ණ ණය, ඉක්විටි එකට. දැන් එතනත් මම පැහැදිලි කරන්න මෙන්න මේ ඉක්වේෂන් එක ඩෙට් ටු ඉක්විටි කියන එක එක විදිහට අර්ථකථනය කරන්න පුළුවන්. අපිට පුළුවන් ඉරින් උඩ තියන්න පුළුවන් දිගු කාලින ණය විතරක්. නැත්නම් කෙටි කාලින ණය විතරක් තියන්න පුළුවන්. එහෙම නැත්නම් total debt එක තියන්නත් පුළුවන්. total debt to equity, long term debt to equity, short term debt to equity කියලා අපිට තුන් ආකාරයකට මේක හදන්නට පුළුවන්. නමුත් අර මම 1.0 මෙතනදී කිව්වේ 60-40 කියලා කියන්නේ ගත් සාමාන්‍ය ව්‍යවහාරයේදී දිගු කාලීන ණයට හිමිකම් 60-40 කියලා නෝම් එක අපි සඳහන් කරන්නේ දිගු කාලීන ණයට හිමිකම් කියන එක තමයි 60-40 කියලා කියන්නේ. නැත්තම් අනිවාර්යයෙන්ම ඔතන කෙටි කාලීන ණය ගත්තම 60-40 තියන්න බෑ. මොකද කෙටි කාලීන ණය ගැන අපි ලොකුවට වොරි වෙන්නේ නැත්තේ. ඇයි? කෙටි කාලීන ණය අරගෙන කෙටි කාලීන වත්කම් මූල්‍යකරණය කරාම ඒ කෙටි කාලීන මූල්‍යකරණ වත්කම් අපි විකුණලා හෝ එහෙම නැත්නම් නිෂ්පාදනය කරලා හෝ ඒක මුදල් බවට පත් වෙනකොට ඒකෙන් අපිට පුළුවන් කෙටි කාලීන වගකීම් පියවලා හරින්නට. ඒක නිසා කෙටි කාලීන ණය ගැන ලොකුවට අපි කලබල වෙන්නේ නැහැ මේ 60-40 කියන තත්ත්වයට පස්සේ. 60-40 කියන තත්ත්වෙදී අපි මූලික වශයෙන්ම කියන්නේ දිගු කාලීන ණයට හිමිකම්. පැහැදිලි ඇති කියලා හිතනවා. තුන්වෙනි තැනට ගියොත් එතනදී අපි සාකච්ඡා කරනවා මේ ගන්න කෙටි වෙන්න පුළුවන් මේ ගන්න දිගු කාලීන ණය වෙන්න පුළුවන් මේ ණය ආයතනයට ගෙවීමට තියෙන හැකියාව තමයි අපි සාකච්ඡා කරන්නේ coverage ratio. එහෙම ඒවා දෙකක් තියෙනවා. පොලි ආවරණ සේවා අනුපාත, ණය ආවරණ සේවා අනුපාත. පොලි ආවරණ සේවා අනුපාතයේදී අපි කියන බදු පෙරලාභයේ බෙදීම පොලි අවමෝෂයෙන් දෙකක් හෝ ඊට වඩා වැඩි තිබෙනවා. ණය ආවරණ සේවා අනුපාතය කියලා කියනවා බදු පෙරලාභයේ බෙදීම පොලියට අමතරව ඒ අවුරුද්ද සඳහා ගෙවිය යුතු ණය මුදලේ මුල් මුදල නැත්නම් ප්‍රින්සිපල් එක කැපිටල් එකේ තෙන්ට පටන් ගන්නවා. පොලියට අමතරව කැපිටල් එකේ එන්න පටන් ගන්නවා. එතකොට අර එහෙම බෙදලා එන උත්තරේ තමයි අපි දකින්නේ
1.5ට වඩා වැඩි විය යුතුයි. ටෙක්නිකල් කතා කරොත් මේක එකක් වුණත් ඇති. ඇයි? බදු පෙර ලාභය 100 නම් පොලිය 25 නම් කැපිටල් එක 75 නම් ඊට උඩ 100යි ඊට යට 100යි. කියන්නේ අඩුම තරමින් එයා ලාභයක් නිපදවනවා, උත්පාදනය කරනවා, ණය මුල් මුදල පොලිය එනත වාරික සියලු දේ ගෙවීම සඳහා. නමුත් වැඩි වෙන්න අපිට හොඳයි. ඔක 2 times 3 times කියලා කියන්නේ يعني තව profit after tax එකකුත් තියෙන්න පුළුවන්. ඒක නම් බලාපොරොත්තු වෙන්නේ. ඒතර නමුත් බැංකු කරුවෙක් හැටියට අඩුම තරමින් එකක් හරි උඩ වෙන්න. නැත්නම් එයාට ණය ගෙවන්න හම්බෙන්නේ නැහැ මේ උපයන ලාභය. එතකොට අපි දැන් ඕ ටික තමයි මූලික වශයෙන් මුලින් තියාගන්නට ඕනේ. දැන් මම පොඩක් ඊට ඉදිරියට යන්නට කලින් ඔයගලන්ට ගැටලු මොන හරි තියෙනවා. ප්‍රශ්න අපි සාකච්ඡා කරලා අපි ඉදිරියට යමු. මොන හරි තියෙනවද මේකේ තව පොඩ්ඩක් ඉස්සරහට යන්නට කලින් මේ සාකච්ඡා කරපු concepts තුන පැහැදිලිද? All clear? Right. අනිත් අය කොහොමද? ක්ලියර්ද නැත්නම් තේරුණා වගේ නිකන් ඉන්නවද නැත්නම් හරිනේ? right. thank you. අපි එන මෙන්න මෙහෙම. දැන් මම ප්‍රශ්නයක් අහනවා. දැන් ඔයගොල්ලෝ all clear කියලා කිව්ව හින්දා. කස්ටමර් කෙනෙක් එනවා. දැන් කස්ටමර් කෙනෙක් ආවහම අපි ණයක් ඒ අදාළ පුද්ගලයාට ඔය අපි කියන සියලුම දේවල් මූල්‍ය නොවන දේවල් මූල්‍ය අනුපාත දැන් ඔක්කොම විශ්ලේෂණය කරලා ඉවර වෙලා දැන් ඉදිරියට අපි හිතමු අවුරුදු 5කට මිලියන 8ක් අපි හිතමු ප්‍රාග්ධන සහ කාරක ප්‍රාග්ධන අවශ්‍යතා සඳහා ණයක් අනුමත කරනවා කියලා. දැන් මම මගේ ක්‍රෙඩිට් පේපර් එක අපි ලියනවා. ඔය කියන අපි ආයතනික ණය දීම් සියලු දේවල් දැන් කරගෙන යනවා. දැන් අපි එනවා මෙන්න මේ තත්ත්වයට. මොකද්ද මේ ණය ආපසු ගෙවීම නැත්නම් ආවරණ අනුපාත එනවා. දැන් අපි හදනවා ඉන්ට්‍රස්ට් කවර් එක. ඉන්ට්‍රස්ට් කවර් එක කියනවා යම් ප්‍රමාණයක 1.5යි. දෙකක් විතර තියෙනවා. නමුත් 1.5යි. හරි. දැන් මම දානවා ප්‍රාග්ධනය. එහෙම නැත්නම් ණය ආවරණ සේවා හදනවා. 0.9යි. ඒ කියන්නේ මොකද්ද? ඉදිරියට මේ අදාළ පුද්ගලයා හෝ ආයතනය උත්පාදනය කරන පිරිවැටුම සහ ඒකට අනුබද්ධ වෙච්චි බදු පෙර ලාභයත් එක්ක ගණනය කිරීමේදී පොලි ආවරණ සේවා අනුපාතය 1.5ක් විතර තියෙනවා. නමුත් අපි දෙකක් වෙන්න ඕනේ. නමුත් 1.5ක් හෝ 6ක්. right? ඒක අපි හිතමු යම් ප්‍රමාණයකට ප්‍රමාණවත් දෙකක් නැති වුණත් ඉදිරියට තව ලාභය උපයනවා කියලා හිතාගත්තොත් එකට වඩා වැඩි තියෙනවා. හරි. නමුත් අපි ඉදිරියට දැන් පළවෙනි දෙවෙනි තුන්වෙනි හතරවෙනි අවුරුද්දම ඉස්සරහට ප්‍රොජෙක්ට් කරගෙන යනකොට පුරෝකථනය කරනකොට දැන් මට එනවා DSCR එක debt service cover ratio එක. ණය ආවරණ සේවා අනුපාතය 0.9යි. එතකොට තව අවුරුද්දක් යනකොට 0.9යි 5යි. තුන්වෙනි අවුරුද්දේදී 1යි. ඔන්න හතරවෙනි අවුරුද්දේදී නම් ඔන්න 1.2යි 3යි කීගේ පොඩ උඩට යන්න පටන් ගන්නවා. දැන් ටෙක්නිකලි බැලුවොත් හතරවෙනි පස්වෙනි අවුරුද්දේ එකට වඩා උඩ හින්දා අපිට තවත් ජස්ටිෆිකේෂන් එක තියලා තව මේක ව්‍යාපාරي වැඩි වෙයි කතන්දරයක් කියලා ණය අනුමත කරන්න පුළුවන්. නමුත් පළවෙනි දෙවෙනි තුන්වෙනි අවුරුදු වලදී අපිට දැන් ප්‍රශ්නයක් තියෙනවා debt service cover ණය ආවරණ සේවා අනුපාතය එකට වඩා අඩුයි. දැන් ණය නිලධාරියෙක් හැටියට ඔයා ගාවට මේ වගේ දෙයක් ආවොත් අපි කොහොමද මොනවද කරන යෝජනාවන් මේ ණය සකස් කර දීම සම්බන්ධයෙන් අපිට මේක රිජෙක්ට් කරන්න පුළුවන්. ඒයි දැන් DSCR නෑ රිජෙක්ට් කරන්න එක. එහෙම නැත්නම් අපිට වෙන දේවල් තියෙනවා. මොනවද එහෙම වෙන දේවල් තියෙනවා නම් මොනවද අපිට කරන්න පුළුවන්? කියන්න බලන්න යෝජනා කරන්න දැන්. මොකක්ද අපිට කරන්න පුළුවන්? මොන වගේ යෝජනාවන්ද මේ කියන පාරිභෝගිකයාට අපිට බැංකුව හැටියට ලබා දිය හැකියි? මොකද අපිට ඉම්පෝර්ටන්ට් රේෂියෝස් දෙකක් තියෙනවා. මොකද මොනවා කරත් ඔය රේෂියෝ කොච්චර දේවල් කතා කරත් ගොඩාක්ම වැදගත් දේවල් ටිකක් තමයි අපිට තියෙන්නේ. ණය අපසු ගෙවීමේ හැකියාව, තෝලනය,
ද්‍රවශීලතාව ඔන්න වගේ කතන්දරයක් right inquire additional income proofs ඔන්න එක පොයින්ට් එකක් ගේනවා මොකද්ද additional income තියෙනවා හොඳයි හොඳ උත්තරයක් ඒ කියන්නේ අපි දැන් අපි දකින විදිහට other income sources මොනවා හරි තියෙනවා මේක තමයි යාගේ main income එක ඔයා ඊට අමතර වෙන මොනවා හරි දේවල් කරනවද ඒ කරනවා නම් මොනවද ඒවා කොහොමද අපිට ඔප්පු කරන්නේ එතකොට ඒවා මොන account හරහාද යන්නේ ඒක සාමාන්‍යයෙන් අපිට monthly regular හැටියට ගන්න පුළුවන්ද very good point ඒතර ඒක බලනවා right මිනිමම් ආදායමක් තියෙනවා ඒකේ හැටියට අපිට justify කරන්න පුළුවන් අමතරව මෙයා ගන්නවා එතකොට ඒක පළවෙනි අවුරුදු දෙක තුනේදී ඒ additional income එකෙන් හරි මේක service කරලා more than one වෙන්න පුළුවන් so we are happy very good point ලක්ෂික එතකොට තව මොනවද අපි තුමු එහෙම නැහැ දැන් මොකද්ද කරන්න පුළුවන් එහෙම නැහැ කියලා කියනවා තාම මොන හරි දෙයක් විතර අපිට කරන්න පුළුවන් loan එක reject කරන එක අපි කිම් කොහොමද කරන්න පුළුවන් අපි ඒකට නොකර අපි තාම මොන හරි දෙයක් අපිට කරන්න පුළුවන්ද yes දිලිනි කියනවා loan amount එක අඩු කරන්න ඒකත් හොඳ option එකක් ඒ කියන්නේ අපි customer ට කියනවා right අපි හිතමු building එකක් හදන්න යන්නේ තට්ටු 3ක නැත්නම් 4ක building එකක් මිලියන 10ක ණයක් ඉල්ලනවා නමුත් අපි කියනවා right ඔයාට දැන් මේ ක්‍රමයේදී කරොත් එම තට්ටු 4ම හදන්න ගියොත් ඔයාට ගැටලුවක් තියෙනවා අපි තට්ටු 2කට phase 1 හැටියට අපි මේ වෙලාවේ අපි යමු මොකද ඔයාට දැන් තියෙන ආදායමෙන් සහ එහෙම නැත්නම් මේ බිල්ඩින් එක රෙන්ට් කරලා ගන්න පුළුවන් ආදායමෙන් සර්විස් කරන්න පුළුවන් මිලියන 7ක් වගේ ප්‍රමාණයක්. මිලියන 7ක් අපි ගත්තොත් තට්ටු 4 නෙවෙයි තට්ටු 3ක් අපි මේ වෙලාවේ phase 1 හැටියට ඉවර කරමු. අපි ඉදිරියට අපි යමු තවත් අවස්ථාවක අවුරුද්දක් දෙකකින් තුනකින් අනිත් ව්‍යාපාර ඇවිල්ලා මේකේ හොඳට රෙන්ට් එකට දෙන්නේ 3 දෙනෙක් එනකොට ඔයාට රෙන්ට් එක වැඩි කරන්න පුළුවන්. එතකොට අපිට පුළුවන් උඩ එකත් දෙන්න 4 වෙනි තට්ටුවට පුද්ගලෙක් හොයාගෙන අන්න ඒ වෙලාවට අපි ඒක හදමු. එහෙමනම් අපිට මිලියන 7ක ණයක් මේ වෙලාවේ අනුමත කළ හැකියි. very good observation. ඒකත් අපිට කරන්න පුළුවන්. right? තව මොනවද අපිට කරන්න පුළුවන්? එකක් අපි මෙතෙන්දි කරනවා දැන් ලක්ෂිකාගේ point එකේදී තියෙන්නේ අපි income එක තව additional තියනවාද කියලා equation එකේ බදු පෙරලාභය වැඩි කර ගැනීමේ උත්සාහයක්. දිලිනිගේ ඇටියට තියෙන්නේ අපි ඉර යට තියෙන එහෙම නැත්නම් පොලිය සහ ප්‍රාග්ධනය නැත්නම් capital එක අඩු කරන්න ක්‍රමවේදයක් තමයි loan amount එක අඩු කරන්නේ. දෙන්නම හරි. අපිට තව මොන හරි ක්‍රමයක් තියෙනවද? දැන් කස්ටමර් කියනවා ඔව් අන්න අනුරාධ පොයින්ට් එකක් කියනවා more securities. එතකොට මොකද වෙන්නේ? අපි සුරකුමක් මෙතනදි ගන්නවා. ඒකෙන් අපේ උත්තරයට දැන් මෙතනදී අපි ඉන්න දෙයට ප්‍රයෝජනයක් වෙයිද නොවේද? additional security. අපි දැන් මෙතනදී මොකද්ද මේ කතා කරන්නේ? අමතර සුළුකුම් ලබා ගැනීම මම අහන ප්‍රශ්නෙට ප්‍රයෝජනයක් වෙයිද නොවේද? එම් ප්‍රයෝජනයක් වෙන්නේ නැත්නම් ඇයි? ඔයගොල්ලෝ යෝජනා කරන්න පුළුවන්. අනුරාධත් එක්ක එකඟ වෙනවා නම් yes එහෙම නැත්නම් no. එකඟ වෙන්නේ නැත්නම් මොකද්ද? Reduce installment and increase the payment period. Yes, apply term changing secure doesn't generate income. Yes, right. On the points ටිකක් එනවා. Secure does not generate income. Yes. එතකොට අපිට අමතර සුරුකුමක් ගන්නවා කියන එකෙන් ඇත්තටම මේ උත්තරේට මේ ප්‍රශ්නෙට උත්තරයක් වෙන්නේ නැහැ. හැබැයි අපිට කස්ටමර්ගේ කමිට්මන්ට් එක ඔබ්ලිගේෂන් එක එම in case of a difficulty එහෙම නැත්නම් අපිට emergency situation එකකදී අපිට ඒක තියෙනකොට කස්ටමර් පුෂ් කරන්න ඒ වගේ එකකට ඒක සහනයක් වෙන්න පුළුවන්. නමුත් සුරකුමක් ගන්නවා කියන එක මේ DSCR interest cover calculation එකට මේ වෙන්නේ නැහැ. එතකොට දැන් මදුෂිකා කියනවා installment අඩු කරන්න increase the payment period. ඒකත් හොඳ point එකක්. අපි කොහොමද ඒක කරන්නේ? මෙන්න මෙහෙම දෙයක්. තව ඊට පස්සේ ලක්ෂිකා කියන inquire more reliable expected projected income expenses. Yes, that's also fine. මොකද එතනදී අර අපි හිතමු මේ project එකම ගත්තොත් අපි rent agreement එකක් ගන්න පුළුවන්ද?
එහෙම නැත්නම් ඒ rent agreement එක ණය දෙන්න කලින් අපිට අනුමත කරගන්න පුළුවන්ද? නැත්නම් ඒ rent agreement එක අපිට සමහරලාට අවුරුද්දක් දෙකක් තුනක් ඇතුළත කොයි විදිහට වැඩි වෙන්නේ කියලා final details ගන්න පුළුවන්ද? ඒතර අන්න අපිට තව ටික solid repayment එකක් තියෙනවද කියන එකට යන්න පුළුවන් ලක්ෂිකා කියන විදිහට. That's okay fine. අපි දැන් මදුෂිකා කියන point එකට ගියොත් reduce installment and increase the repayment. දැන් අන්න එතනදී තමයි අපි බලන්නේ තව එතකොට අපිට term changing එකක් එනවා ලක්ෂිත. ඒතර ඔය ඒකත් අපිට එක option එකක්. ඒ කියන්නේ අපි මෙහෙම දෙයක්. අපි සාමාන්‍ය විශේෂයෙන්ම දැන් ණය සකස් කර දීමේදී අපි හිතන අවුරුදු 5ක්. අපි හිතනවා right this is a fixed term that we are going to give. ඒතර ඔය අවුරුදු 5 අපිට අවශ්‍ය නම් කරන්න පුළුවන්, 7ක් කරන්න පුළුවන්. අනේ එතනදී අර අනුරාධ කියන වගේ සුරකම මදි නම් තව සුරකමකුත් ගන්නවා. දැන් අපි ටෙන වැඩි වෙන්න අපිට අවදානම් වැඩි නම් ඒ අවදානම් අඩු කරගන්න higher security එකට අපිට යන්න පුළුවන්. තව අපිට ඉඩමකුත් mortgage කරන්නකො. So we will extend the tenor. ඔන්න අපිට ටෙන වැඩි කරන්න පුළුවන්. ටෙන වැඩි කරපු ගමන් installment එක අඩු වෙලා ඔන්න දැන් customer-ට DSCR interest cover එක manage කරන්න පුළුවන්. ඒක point එක. එහෙම නැත්නම් අපි ගත්තොත් අපෝ ලක්ෂිකාගේ තව point එකකට ගත්තොත් අපි projected income එක. එහෙම නැත්නම් අපි කියන concrete arrangements වලට ගියාට පස්සේ අපිට මෙහෙම දෙයක් කරන්න පුළුවන්. දැන් අපි කියවනේ installment එකකුත් තියෙන අවුරුදු 5යි කියලා. කාලේ වැඩි කරේ නැත්නම් අපිට පුළුවන් step up prepayment එක. පළවෙනි අවුරුද්දේදී අපි දකිනවා right මෙයාට rent කර ගන්න පුළුවන් තට්ටු 4න් 2යි. ඒ තට්ටු දෙකෙන් අපිට එනවා මේ income එක. එහෙනම් ඒකට හරියන්න අපි හදනවා installment එක. පළවෙනි මාසයට මෙච්චරයි, දෙවෙනි මාසයට මෙච්චරයි, තුන්වෙනි මාසයට මෙච්චරයි, හතරවෙනි එකට මෙච්චරයි, පස්වෙනි හයවෙනි කී දැන් මොකද ඒව වැඩි කරනවා අවුරුදු 3න් පස්සේ. ඒ වෙනකොට මට දෙවෙනි තුන්වෙනි තට්ටුත් තුන්වෙනි හතරවෙනි තට්ටුත් rent එක දෙන්න පුළුවන්. අපි කරන structured repayment එකක්. step up repayment එකක්. ණය සකස් කරනවා මූල්‍ය ප්‍රවාහවලට සුදුසු වෙන පරිදි. පැහැදිලිද? දැන් ඒක ලොකු දේවල් නොවුනට දැන් මම මේ පැහැදිලි කරන්න ගියේ අපිට සාමාන්‍යයෙන් ප්‍රායෝගික තලයේදී එන අත්දැකීමක් තමයි ඔය. මොකද අපි සාමාන්‍යයෙන් ණය නිලධාරීන් හැටියට නැත්නම් ණය කළමනාකරුවන් හැටියට අපිට මෙන්න මේ මූල්‍ය වාර්තා විශ්ලේෂණයේදී අපිට ගොඩක් වෙලාවට වැදගත් වෙන්නේ මෙන්න මේ වගේ තැනක්. ගොඩක් වෙලාවට අපිට ගියරින් එක ගොඩක් වැදගත් වෙනවා, කවරේජ් එක වැදගත් වෙනවා. මොකද ඕක තමයි හැම තැනකදීම debt equity කොච්චරද? interest coverage කොච්චරද? debt service cover ratio කොච්චරද? projected income එක මොකක්ද? ඒ sources confirmed. එතකොට එහෙම ගත්තොත් අපිට මෙයාට ගැටලුවක් නැතුව ගෙවන්න පුළුවන්ද? additional income මොනවා හරි ගන්න ඕනද? හරි එහෙම නැත්නම් additional security එකක් ගන්න ඕනද? term එක වෙනස් වෙනකොට එන එක වැඩි වෙනකොට rates අපි වැඩි කරනවාද ඉදිරියේදී? අන්න ඒව තමයි ප්‍රායෝගික තලයේදී අපි කළ යුත්තේ. දැන් අපිට සමහර වෙලාවට මම කියවනේ මේ practical examiner කෙනෙක් මේ දවස්වල ඉන්නේ කියලා ඔය වගේ ප්‍රශ්නයක් අපෙන් අහන්න පුළුවන්. එහෙම නෑ ලබා ගන්නවා DSCR එක ওই විදිහට අපිට අහනවා බලපාන්න. එහෙම නැත්නම් debt service cover ratio එක ණය ආවරණ අනුපාතය අපි කොහොමද අපි තීරණය කරන්නේ? එතකොට අපි කියනවා එකට වඩා අඩුයි නම් මෙහෙමයි, එකයි නම් මෙහෙමයි, එකට වඩා වැඩි නම් මෙහෙමයි. ඊළඟට සමහරවිට අපිට අහනවා මේ විදිහට ණය ආවරණ සේවා අනුපාතය එකට වඩා අඩු අවස්ථාවකදී බැංකුකරුවෙක් හැටියට ඒ ණය නැවත සකස් කිරීමේදී ණය අනුමත කිරීමේදී ඔබ ගන්නා ක්‍රියාමාර්ග විස්තර කරන්න කෙටියෙන්. දැන් මේ ඔයගොල්ලෝ කියපු ඔක්කොම ටික හරි. security එකත් අනුරාධ අපි කියන විදිහට අර විදිහට කිව්වොත් හරි. අපි කාලය දික් කිරීමක් යෝජනා කරනවා. හැබැයි බැංකුවේ අවදානම අඩු කර ගැනීම සඳහා අමතර සුරුකුමක් ලබා ගන්න ස්ට්‍රැටජි එකක් උපාය මාර්ගයක් හැටියට යෝජනා කරනවා. හරියට හරි. පැහැදිලිද? දැන් මේ දාපු ටිකම ඔයගොල්ලෝ හිතන්න ඕනේ. රයිට් මේ ප්‍රශ්නයක් ආවොත් මට එකක් නෙවෙයි තියෙන්නේ. දැන් ඔයගොල්ලොත් එක කතා කරනකොට අපි පොයින්ට්ස් 7ක් 8ක් සාකච්ඡා කරා. මේ ඔක්කොම අතරදී point 1, point 2, point 3, point 4 ඔක්කොම හරිනේ මෙතන. ණය අඩු කරන්න පුළුවන්. කාලය දික් කරන්න පුළුවන්. අමතර සුරුකමක් කරන් කාලය දික් කරන්න පුළුවන්. පොලි අනුපාතය එහෙම කරන්න පුළුවන්. fixed rate වෙනකොට variable rate දෙන්න පුළුවන්. ඊළඟට step up prepayment එකට යන්න පුළුවන්. එහෙම නැත්නම් අපි කිව්වාගේ projected income expenses හරියට ගන්න පුළුවන්. rent agreement හරියට ගන්න පුළුවන්. එතකොට මෙන්න මේක තමයි ප්‍රායෝගික භාවිතාව කියලා කියන්නේ. ඒකට විභාගෙදී අපි වැදගත් වෙන්නේ මෙන්න මේ ටික කරගන්නම ඕනේ. එහෙම නැති වුණොත් වෙන්නේ අපිට සමහරවිට අපි දැන් DSCR එක හරියට දන්නවා. මේ තියෙන්නේ මේ මැදුවා ලිව්වා උත්තරේ ලිව්වා. interest cover එක right මේ තියෙන්නේ equation එක හැදුවා හරි ඉවරයි. ඊළඟ ප්‍රශ්නේ අහනවා මෙන්න මෙහෙම එකක් තියෙනවා. DSCR එක දැන් අපි හදන ගානේ මෙනවා 0.9යි. දෙවෙනි ප්‍රශ්නේ තියෙන්නේ DSCR එක
යම් ප්‍රමාණයක කියන්නේ අපේ නිසි ප්‍රමාණයට ප්‍රමිතියට ආවේ නැත්නම් ඔබ මේ ණය සඳහා යෝජනා කරන්නේ කුමක්ද? ඔන්න දැන් අපි හිර වෙනවා. අපි කොහෙවත් කතා කරලා අහලා කළා නැහැනේ. දැන් එහෙම වෙන්න බෑ. මම කියන්නේ හැම තැනකදීම දැන් මේ අපි රේෂියෝස් ඉගෙන ගන්න ඕනේ. විශේෂයෙන් වැදගත් රේෂියෝස් මම මේ කියන්නේ මේ ආවරණ අනුපාත, තෝලන අනුපාත, ලීවරණ අනුපාත, ද්‍රවශීලතා අනුපාත ඒව ගොඩක් වැදගත් අපිට. මොකද ව්‍යාපාරේ කාර්ක ප්‍රාග්ධනය හරියන්නේ නැත්නම් මොකුත් හරියන්නේ නැහැ. මේ ව්‍යාපාරේ ආවරණ එහෙම නැත්නම් තෝලන අනුපාත හරියන්නේ නැත්නම් මේ වැඩේ කරන්න බෑ. නමුත් ලාභ දායකත්වයේ කමක් නැහැ. ඒක අපිට නිර්වචනය කරලා ඩිෆයින් කරලා උත්තරේ එළියට එන්න පුළුවන්. හරි කාර්යක්ෂමතාවත් එහෙම ගණනය කරා. හැබැයි යම් ප්‍රමාණික කාර්යක්ෂමතාව කියලා කියන්නේ ගොඩක් වෙලාවට ඒක කාර්ක ප්‍රාග්ධනයටත් අදාළයි. ඒවට පොඩක් අපි ඉතින් එහාට යනවා. ඒකෙන් පොඩක් එක්ස්ටෙන්ඩ් වෙලා යනවා. කොහොමද ඒක ඇඩ්‍රස් කරන්නේ? ප්‍රායෝගික තලයේ ප්‍රශ්නයක් આવුත් කොහොමද ඇඩ්‍රස් කරන්නේ? පැහැදිලිද? තාම මොනාරි ගැටලු තියෙනවද? ඒ කියන්නේ ඔයගොල්ලෝ yes කියලා කිව්වේ තේරුණා කියලා කියන්නේ thumbs up හරියට හරි points ඔක්කොම සාධාරණයි පිළිගත හැකි. ඒ වගේම විභාගෙට මේ වගේ ඉදිරිපත් කරන්න පුළුවන් නම් මම හිතන්නේ කිසිම ගැටලුවක් නැහැ. ඒ දෙවෙනි ප්‍රශ්නට අදාළ ලකුණු පහම අපිට ලබා ගැනීම හැකියාවක් තියෙනවා. collective effort එකක් but මම හිතනවා මේ ඔක්කොම ටික අපි හැමෝටම ප්‍රයෝජනයක් වුණා. right? එතකොට අන්න ඒ විදිහට තමයි ඔයගොල්ලෝ දැන් හිතන්න ඕනේ notes හදාගන්න මේ විදිහට. මේ ප්‍රශ්න දැන් ආපහු පේපර් එකක් කරන්න යනකොටත් කල්පනා කරන්න right? අපි මෙන්න මෙහෙම සාකච්ඡා කරා මෙන්න මෙහෙම ටිකක් ඇග්‍රී වුණා. ඒතර මේ points ටික ඔයගොල්ලෝ දැන් අද පොඩි note එකත් එක්ක බලන්න ණය සකස් කර ගැනීමේදී වැදගත් වෙන කරුණු. එතකොට මෙන්න මේ විදිහට අපි loan amount අඩු කිරීම, rate අඩු කිරීම, සුරුකුමක් ගැනීම, සහ කාලය දික් කිරීම, පොලි අනුපාත වැඩි කිරීම, ණයට අවශ්‍ය තවත් අපි කියනවා ඔය කියන projected income ලබා ගැනීම, right? එහෙම නැත්නම් step up repayment එකට යන එක, right? එහෙම නැත්නම් stage wise disperse phase 1 phase 2 වලට යන එක කියන එක සාකච්ඡා කරන්න. එතකොට ඒක මම හිතනවා ගොඩාක් complete උත්තරයක් වෙයි. right. ඊළඟ එකට move වෙන කලින් ගැටලු තියනවද? ප්‍රශ්න තියනවද මේ කොටසේ? right. එහෙමනම් අපි ඊළඟ කොටසට යමු. ඉතින් අපෝ ස්ක්‍රීන් එක right. දැන් මේ විදිහට තමයි ණය ප්‍රාග්ධන අනුපාත එහෙම නැත්නම් පොලි සේවා අනුපාත හරි අපි පාවිච්චි කරන්නේ. right. එතකොට ඊළඟ එක තියෙනවා ආයෝජන අනුපාත අරගෙන මොකක් හරි පොඩි ගැටලුවක් වුණොත් මෙතනදී අපි අර මම කිව්වේ බදු පෙරලාභය කියලා. එතනම බදු පෙර විතරක් නෙවෙයි එතනදී පොලි සහ බදු දෙකම. right. ව්‍යාපාරී පොලි අඩුවීමට පෙරලාභය කියලා ගත්තා නම් හරි interest before ඒ කියන්නේ PBID කියලා වගේ අත්‍තරම හරියටම යනවා නම් පොලිය සහ ඒ වගේම තමයි depreciation එක. හරි. profit before interest depreciation කියලාම ගන්න. මොකද එතනදී අපි අත්‍තරම බදු ගෙවන්නට කලින් පොලිය ගෙවන්නට කලින් ඒ වගේම තමයි ෂෙයා වලට කලින් depreciation ඒ තුනටම කලින් තියෙන ලාභය තමයි බෙදන්නේ පොලියෙන් නැත්නම් බෙදන්නේ පොලි සහ මුල් මුදලින් කියන්නේ. right. මොකද අර මම කියන එකේ ඔයගලන්ට අමතක වුණා නම් බදු පෙර ලාභය කියනකොට සමහරවිට පොලි අඩු කරලා එන එක නෙවෙයි. මොකද පොලි අඩු කරන්න කලින් එකෙන් තමයි බලන්නේ පොලිය ගෙවන්න පුළුවන්ද කියලා. නැත්නම් පොලිය අඩු කරලා එකෙන් ආපහු පොලිය ගෙවන්න පුළුවන්ද බලන එකේ ප්‍රායෝගිකත්වයක් නැති නිසා. ඒක පැහැදිලි ඇති කියලා මම හිතනවා. ඒත් මොනවා හරි තිබුණොත් ටෙක්ස්ට් කරන්න. right. එතකොට ඊළඟට අපි ගියොත් අන්තිමම දේ ඒක සාමාන්‍යයෙන් අපි ගත්තොත් earnings per share මෙන්න මේක ඇත්තටම මේ අපිට සාමාන්‍යයෙන් නම් එදිනදා ව්‍යවහාරයේදී මේක හම්බ වෙන්නේ නැහැ ගොඩාක් මූල්‍ය ප්‍රකාශන වලදී. නමුත් ඒ අදාළ පාරිභෝගිකයා හෝ ආයතනය කොටස් වෙළඳපොලේ ශ්‍රේණිගත කරලා තියෙනවා නම් අපිට ඒ සම්බන්ධ විස්තර දත්ත එන අවස්ථාවකදී අපිට මෙන්න මේ කියන විදිහට කොටසක් සඳහා ඉපෙීම. කියන්නේ earnings per share නැත්නම් PE ratio එක හැටියට price earning ratio කියලා අපිට දකින්න ලැබෙනවා. ඉතින් මේක ලොකුවටම අපි ඔලුවට ගන්න ඕනේ නැහැ. නමුත් අපිට යම් ප්‍රමාණයකට ඒ කියන්නේ අපි හිතමු අපිට දීලා තියෙන දත්ත සමූහයේදී අපිට PE ratio එක කියන්නේ නැත්නම් earnings per share ගැන අපිට දීලා තියෙනවා නම් ඒකෙන් අපිට යම් ආකාරයක අදහසක් ගන්නට පුළුවන් මේ ආයතනය මොන ආකාරයේ තැනක පවතිනවද
ඉන්වෙස්ටර්ස් ලගේ පර්සෙප්ෂන් එක අනුව. ඉන්වෙස්ටර්ස්ලා මේක දිහා බලන්නේ කොහොමද කියන එක තමයි මේ earnings per share නැත්නම් P/E ratio කියලා කියන්නේ. හැබැයි ඒකට වෙනස් සාධක ගොඩාක් තියෙනවා. දැන් උදාහරණයක් ගත්තොත් ඉන්වෙස්ටර්ස් ලගේ පැත්ත පොසිටිව් වුණත් මේ වෙනකොට තියෙන වර්තමාන ආර්ථික වෙළඳපොළ දේශපාලන තත්ත්වය යුදමය තත්ත්වය වගේ දේවල් මත ගොඩක් වෙලාවට මේ වෙනස් වෙන්න පුළුවන් මේ ස්ටොක් මාකට් එකේ data ratios. නමුත් අපිට බලාගන්න දැන් අපි හිතමුකෝ earnings per share එක මන්ට ණයක් ගන්න දෙන කම්පැනි එක මේ රේන්ජ් එකේ තියෙනකොට මට පුළුවන් right ඒ කම්පැනියම වගේ තියෙන අනිත් කම්පැනි ඒ ශේෂ්ත්‍රය තුන අයගේ earnings per share කොහොමද? P/E ratio කොහොමද? එතකොට අපිට ඒකත් හොඳ comparison එකකට පාවිච්චි කරන්න පුළුවන්. ඒ ඇරෙන්නට මේක බහුලව භාවිතා වෙන්නේ නැහැ සුළු මධ්‍ය පරිමාණ ඒ වගේම තමයි mid market වගේ ගත්තත් but high end එකට යනකොට corporate end එකේ ඉහළම මේ ප්‍රමාණයේ පාරිභෝගිකයන්ගේ එහෙම නැත්නම් ව්‍යවසායකයන්ගේ ආයතනවලදී මේක අපිට ප්‍රයෝජනයක් වෙන්නට පුළුවන්. ඒක තමයි මේ හදන ක්‍රමයේ අපි මේ දාලා තියෙන්නේ. right. එතකොට මේ ටික තමයි මට මෙන්න මේ ක්‍රියාදාමය හරහා නැත්නම් මේ කොටස හරහා ඔයගොල්ලොත් එක්ක ආවරණය කරන්නට අවශ්‍යතාවය තිබුණේ. අපි ඊළඟ කොටසට යන්නට කලින් මොනවා හරි ගැටලු ප්‍රශ්න තවදුරටත් විසඳාගත යුතු කොටස් තියෙනවද? අපි දැනට කොටස් 3ක් විතර ආවරණය කරා. මේ මම මුලින්ම පැහැදිලි කරා වගේ එක එක කොටස් ආවරණය වෙන විදිහට. මොනවා හරි ප්‍රශ්න තියෙනවද මේ තාක් අපි කරපු ටිකෙන්? ඉදිරියට යන්නට කලින්. ගැටලු තියෙනවද? right. එහෙමනම් අපි ඉදිරි කොටසට යමු. ඊළඟට තියෙන්නේ අපිට සමච්ඡේද ලක්ෂ විශ්ලේෂණය කියන එක. එතකොට මේකත් සමහර අවස්ථාවන් වලදී ණය ලබා දෙන පාරිභෝගිකයන්ගේ ව්‍යාපාර ඇගීමට ලක් කරන්න පුළුවන් එක මෙතඩ් එකක් ටූල් එකක් ක්‍රමවේදයක්. එතකොට යම් සීමාවන් වලට යටත් වෙලා අපිට ඒ ව්‍යාපාරය තුල තියෙන යම් ලක්ෂණ ටිකක් තෝරා බේරාගෙන ව්‍යාපාරය පිළිබඳ අවධානයක් ලබා ගැනීමේ හැකියාව තමයි මේ break even analysis එහෙම නැත්නම් සමච්ඡේද ලක්ෂය කියන දෙයින් තීරණය කරන්නේ. අපි මූලිකවම මෙන්න මේ ප්‍රස්තාරය තේරුම් ගන්නට බලමු. මම බෝඩ් එකෙත් එක පෙන්නන්නම්. එතකන් මේකේ බලමු මේ එක පැත්තකින් අපිට තියෙනවා පිරිවැටුම පිරිවැය y අක්ෂය කියලා හිතමු අපි. හරි. මේ පැත්තේ තියෙනවා පිරිවැටුම පිරිවැය හැටියටත් x අක්ෂය නිරූපණය කරනවා අපි විකුණන පරිමාව. ප්‍රස්තාර xy හැදෙනවා. ඊළඟට මේකෙදී අපි x අක්ෂයට සමාන්තරව යනවා ඉරක්. ඒක ෆික්ස් කොස්ට් කියලා කිව්වා. ස්ථාවර පිරිවැයක් ගැන සාකච්ඡා කරා. එතකොට තව එකක් මෙන්න මේ නිල් පාට graph එකකින් පෙන්වුවොත් ඒකෙදී සම්පූර්ණ පිරිවැය කියන එක තමයි එකෙන් සඳහන් වෙන්නේ. එතකොට උදාහරණයක් ඇටියට ගත්තොත් මෙන්න මේ අපි හිතමු 2500ක් නිෂ්පාදනය කරන අවස්ථාවේදී සම්පූර්ණ පිරිවැය වෙනකොට අපි හිතමු මේ පැත්තෙන් රුපියල් 15 අපි හිතමු පවුම් 15000ක් කියලා හිතන්නකෝ. මෙන්න මේ වගේ තැනක් කියලා. එතකොට පවුම් 15000ක් වගේ වෙනකොට $15000 කියලා හිතුවොත් ඒ 15000 වෙනකොට කොටසක් ස්ථාවර පිරිවැය කොටසක් විචල්්‍ය පිරිවැය. බලන්න තේරුම් ගන්න පුළුවන් නේ. මෙතන 10000ක් තියෙනවා ඩොලර්ස් ස්ථාවර පිරිවැය. මෙතන ඉඳන් 5ක් ගියාම තමයි මේ සම්පූර්ණ පිරිවැය 15000ක් වෙන්නේ. ඒ කියන්නේ දැන් මෙන්න මේ ෆික්ස් කොස්ට් එකත් එක්ක මෙන්න මේ ටෝටල් කොස්ට් එකත් එක්ක හැදෙන ગેප් එක ඇත්තටම විචල්්‍ය පිරිවැය. ස්ථාවර පිරිවැය කියලා කියන්නේ විකුණු පරිමාවත් එක්ක වෙනස් වෙන්නේ නැති එකක් කියලා අපි හිතා ගන්නවා. විචල්්‍ය පිරිවැය කියලා එකක් තියෙනවා. මෙන්න මේ ස්ථාවර පිරිවැයත් එක්ක මේ විකුණු පරිමාවත් එක්ක වෙනස් වෙන එකක් කියලා අපි මේ විදිහට දානවා. ඒ දෙකේ එකතු හැදෙන මේ නිල් පාට රේඛාවෙන් සම්පූර්ණ පිරිවැය නිරූපණය වෙනවා. ඊළඟට මෙන්න මේ
නම් පාට රේඛාවෙන් විකුණුම් පිරිවැටුම නිරූපණය වෙනවා. බිඳුවේදී බිඳුවයි හැම යුනිට් එකක් විකුණනකොටම අපිට යම් ආකාරයක ආදායමක් එන්න පටන් ගන්නවා. එතකොට මොනවා හරි එක අවස්ථාවකදී පිරිවැටුම රේඛාවත් පිරිවැය රේඛාවත් ඛණ්ඩණය වෙනවා. අපි අන්න එතෙන්ද කියනවා සමච්ඡේදනය වෙන තැනක් තියෙනවා මේක. මෙන්න මේ පොයින්ට් එකට අපි කියනවා සමච්ඡේද ලක්ෂයක්. එතන මේ සමච්ඡේද ලක්ෂයෙන් වම් පැත්තට මෙන්න මේ හැරෙට තියෙන ටිකේදී අලාභයකුත් මෙතනින් දකුණු පැත්තට තියෙන කොටසේදී ලාභයකුත් නිරූපණය වෙනවා. එතකොට මෙන්න මේ රූප සටහන ආධාරයෙන් බැලුවාම අපි දැනගන්නට ඕනේ මොනවා හරි ව්‍යාපාරිකයෙක් ව්‍යාපාරයක් කරනකොට අලුතෙන් නිෂ්පාදනයක් හෝ සේවාවක් හඳුන්වා දීමේදී ඒ පිළිබඳව අපිට හැඟීමක් එන්නට ඕනේ මේ ව්‍යාපාරිකයා මේ ව්‍යාපාරය අලුත් නිෂ්පාදනය තුළින් මෙන්න මෙච්චර ප්‍රමාණයේ ඒකක ප්‍රමාණයක් නිපදවා විකුණන අවස්ථාව වෙනවනකොට ලාභ පාඩු නොලබන අවස්ථාවක් එනවා. ඒක සමච්ඡේද ලක්ෂය. එතනින් එහාට යා ලාභ ලබනවා ඊට මෙපිටින් යා ලාභ ලබනවා. එතකොට බැංකුකරුවන් හැටියට අපිට මේක වැදගත් වෙන්නේ යම්කිසි පාරිභෝගිකයෙක් හෝ ණයලාභියෙක් අපි ගාවට ඇවිල්ලා ණය පත්‍රිකාවක් අපිට ඉදිරිපත් කරලා මෙන්න මේ ආකාරයේ නිෂ්පාදනයක් කරනවා කියලා අපිට සියලුම දේවල් දත්ත දීලා අපි ඔය කියන DSCR ඔක්කොම හදන්නට කලින් අපි ඇත්තටම දැනගන්නට ඕනේ මේ ව්‍යාපෘතිය මේ ව්‍යාපාරිකයාගේ මේ ණය පත්‍රිකාව සහ ණය යෝජනාව පැහැදිලි ලාභ ලැබිය හැකි අපි කියන එකට feasible එකක් ද නැද්ද කියන එක දැනගන්න. ඒ සඳහා වෙන උපකාරී වෙන ක්‍රමවේදයක් තමයි මේ සමච්ඡේද ලක්ෂ විශ්ලේෂණය කියලා කියන්නේ. මම හිතනවා මේක තවදුරටත් මම පැහැදිලි කරන්න මේ concept එක clear ඇති කියලා. අර මේ අපි ගානක් හදනකොට තව ටිකක් ඒක පැහැදිලි කරගත්ත හැකි. right? ඊට කලින් මම ඒ තතරේ එන්න කලින් ඔයාලට මූලික වශයෙන් මම මේ කරපු පැහැදිලි කිරීම ප්‍රමාණවත්. නිකන් දල අදහසක් ආවද නැත්නම් තවදුරටත් ඒක අවශ්‍යතාවයක් තියෙනවද පැහැදිලි කරන්න. මොකද මම රූප සටහන තව ටිකක් පැහැදිලි කරන්න කලින් මොනවා හරි ඒ සම්බන්ධයෙන් ගැටලුවක් ආවද කියන එක මට කියන්න. අපි එහෙමනම් මෙන්න මෙහෙම. දැන් මම තවදුරටත් graph ඒක පැහැදිලි කරලම රූප සටහනක් ආධාරයෙන් ඒක කරන්න ඕන ටික කරන්න. right. බෝඩ් එක මම හිතනවා ඔයගලන්ට පේනවා ඇති කියලා. මෙන්න මෙහෙම දෙයක් තමයි අපි සාකච්ඡා කරන්නේ. මෙතෙන්දී අපි quantity එක අපි පරිමාව කියලා ගත්තා. මෙතෙන්දී අපි ගත්තා විකුණු නැත්නම් පිරිවැය. මේක units. එතකොට ඔකදී මම කිව්වා එකක් තමයි අපේ ජාති තියෙනවා සාමාන්‍යයෙන් මෙන්න මෙහෙම එකක් යනවා. ඒක කිව්වා fixed cost එක. ස්ථාවර පිරිවැය. වෙනස් වෙන්නේ නැහැ යුනිට් ගානත් එක්ක. ඊළඟට අපි කිව්වා මෙන්න මෙහෙම එකක් තියෙනවා. මේක variable cost එකක් තියෙනවා. ඒ කියන්නේ විචල්්‍ය පිරිවැය. හැම යුනිට් එකටම යම් ආකාරයක පිරිවැයක් දකිනවා. ඒක අපි විචල්්‍ය පිරිවැය. අපි කියන්නේ labor කියලා, raw material කියලා. ඒක. මේ දෙක එකතු වුණාම හැදෙනවා graph එකක්. ඒක මොනවද මේ? මේක total cost. පැහැදිලිනේ? මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මම ටක් ගාලා ටෙක්ස්ට් කරන්න. fixed cost කියලා එකක් තියෙනවා. variable cost කියලා තියෙන එක. ඒ දෙක එකතුව තමයි මේ මම දැක්කපු total cost. ඕගොල්ලන්ගේ ටෙක්ස්ට් එකේදී මෙන්න මේ variable cost එක මම වෙනම හදලා නැහැ. ඒක තමයි මම අර කිව්වේ මෙතනින් උඩට යන cost එක total cost එකක් තියෙනවා. ඊළඟට අපි කිව්වා මේ හැම quantity එකක්ම විකුණනකොට යම්කිසි මුදලක් අපි දෙන්න පටන් ගන්නවා. ඒක නිසා
මුළු පිරිවැයක්. මුළු පිරිවැටුමක් යන පටන් ගන්නවා total revenue කියන්නේ. එතකොට අන්න ඒ curve එකයි මේ curve එකයි intersect වෙන point එකක් තියෙනවා මෙතන. ඒකට අපි කිව්වා break even point එක. එතකොට මෙතන එකක් තියෙනවා මෙතන එකක් තියෙනවා. මෙතන මොකද්ද මේ සමච්ඡේද ලක්ෂ්‍ය විශ්ලේෂණයේදී පරිමාණ break even point එක units වලින් දෙන්න පුළුවන් මේක. units at BEP. මෙතන sales at DE. පැහැදිලිද? දැන් අපිට මේකෙදි සමහර වෙලාවට විභාගෙදී ආවත් අපෙන් අහන දෙයක් තමයි break even point එක. සමච්ඡේද ලක්ෂ්‍ය විශ්ලේෂණය අපිට ගණනය කරන්න කියනවා. ගණනය කරන්න කියලා ඒගොල්ලෝ කියනවා මට ඒක යුනිට් වලින් ඕනේ. මට ඒක රුපියල් වලින් අවශ්‍යයි. එතකොට යුනිට් වලින් ඉල්ලනවා නම් ප්‍රස්ථාරය මෙතන තියෙන්නේ. රුපියල් වලින් ඉල්ලනවා නම් ප්‍රස්ථාරය මෙතන තියෙන්නේ. පැහැදිලිද? ඒ තාක් මොනවාරි ගැටලු තියෙනවද? all clear? okay. ඊට පස්සේ මෙන්න මේ කොටස ගත්තොත් අලාභයක්. ඒ කියන්නේ හැම වෙලේම total cost එක මුළු පිරිවැටුම මුළු පිරිවැටුමට වඩා උඩින් තියෙනවා. අපි loss එකක්. ඒ කියන්නේ ඒක තමයි මම කිව්වේ අපි customer කෙනෙක් අපි ගාවට එනකොට අපි දැනගන්නට ඕනේ එයාට මේක business proposition එකක් හැටියට මේක අඩුම ගානේ break even වෙනවා. ලාභේ පැත්තක දාන්න. මේක මෙයාට අඩුම ගානේ break even වෙනවද නැද්ද කියන එක අපි දැනගන්න ඕනේ. එතන මෙහාට යන්නත් කලින්. මේ පැත්තෙන් ගත්තොත් අර පොයින්ට් එකෙන් එහාට එයා ලාභයක් ලබනවා. මේ හරියට ඔපරේට් කරනවා නම් එයා ලාභයක් ලබනවා. එච්චරයි සිම්පල් break even chart එකක් අපිට graph එකක් ගන්නොත් මෙහෙමද? මේ විදිහට නම් කරන්න ගොත් මෙහෙම නම් කරා. එතකොට මේ මොනවද කියලා අපි දැනගත්තා. ලාභයේ පාඩුව මොකද්ද කියලා දැනගත්තා. break even point එක මොකද්ද දැනගත්තා. break even point එකේ unit වලින් මෙතන රුපියල් වලින් මෙතන කියලා මාක් කරනවා. එච්චරයි graph එකක් සම්බන්ධයෙන් අපි දැනගත්තා. එතකොට පාරිභෝගිකයා නැත්නම් ව්‍යවසායකයා අපි ගාවට ආවහම අපි දැනගත යුතු දෙයක් තමයි මේ කියන විදිහට මේක ලාභ හෝ පාඩු ලබන්නේ කොහෙදද? එහෙමවත් වෙන්නේ නැති ව්‍යාපාරිකයෙක් නම් අපේ ණය පත්‍රිකාව ඉදිරිපත් කරන්නේ අපි ඒ සඳහා වැඩිදුර ණය සඳහා විමර්ශනයක් කිරීමේ තේරුමක් නැහැ. ඒක තමයි මේ break even point එකකින් අපිට කියන්නේ. උදාහරණයකට අපි බ්‍රාන්ච් එකක් දාලා ඉවර වෙලා අවුරුද්දක් දෙකක් යනකොටත් ඒගොල්ලෝ අහන break even නැද්ද කියලා බ්‍රාන්ච් එක. මොකක්ද ඒක? අපිට අඩුම ගානේ යම් ප්‍රමාණයක පාරිභෝගික කාණ්ඩ ප්‍රමාණයක් ගෙනල්ලා අපිට ලාභයක් හොයාගන්න බැරි නම් මේ කියන fixed cost එක cover කරගන්න මේ break even කියලා කියන්නේ ඒක. මේ ප්‍රමාණය මෙන්න මෙතනින් එහාටවත් අපිට ය아가න්න බැරි නම් මේ කියන මූලික පරිණාමي ටිකත් එක්ක මේ ටික ගෙවා ගන්නට අපිට බැරි තත්ත්වයක් එනවා නම් අපි කියනවා right ලාභ හොයන්න ඕනේ නැහැ එතනින් යන්න. මේ කියන්නේ ආඩුවම කරගන්න. මේ තියෙන total cost එක වගේ. හරි මේ තියෙන total cost එක. ඒකවත් cover කරගන්න බැරි නම් ලාභ හොයන්න ඕනේ නැහැ මට. එහෙමත් බැරි නම් මේ බැංකුවේ මේ branch එක තියලා වැඩක් තියෙනවද කියලා අපි අහන්න පටන් ගන්නවා. ඒක තමයි මේ අපි ප්‍රායෝගික තලයේ තියෙන එක අපි අපේ දැන් බැංකුවක් branch එකක් ආශ්‍රයෙන් ගන්න එක පාරිභෝගිකයටත් මේක සම්බන්ධ වෙනවා. එතකොට අපි මූලික වශයෙන් මේක දැනගත්තාම දැන් මේකේ තව මම ඉස්සරහට පොඩි කොටසක් මම පැහැදිලි කරලා අර ගණන් ටික හදන්න දෙන්න. සමීකරණ කීපයක් තියෙනවා අපිට ඉගෙන ගන්න. දැන් මේකේ දැන් මෙතන අදහස තියෙන්නේ මෙතනින් එහාට ලාභදායකත්වයක් ලාභයි. හැබැයි මේකේ එක තැනකින් අපි මෙන්න මෙහෙම නතර කරගන්න බලන්න. يعني මෙන්න මේ වගේ තැනකින් එහාට දැන් මේක යම් කිසි උපකල්පනයකට යටත් කරලා තමයි මේ ගණන් දෙනවද කරන්නට හදන්නේ. හේතුව දැන් අපි මේකෙදි ගත්ත උපකල්පන මොනවද? ස්ථාවර පිරිවැය මේ නිෂ්පාදනය කරන
පරිමාව මත වෙනස් වෙන්නේ නැහැ. හැබැයි ප්‍රායෝගිකව එය විය නොහැකි. අපි කියනවා ලර්නින් කර්ව් ගැන කියනවා. අපි කියනවා efficiency ගැන කතා කරනවා. අපි කියනවා semi variable cost, semi fixed cost කියලා જાතියක් තියෙනවා කියනවා. හරි economies of scales කියලා කියනවා. එතකොට මේක හැමදාම fix වෙන්නේ නැහැ මේ යුනිට් ගන්න වැඩි වෙන්න. මේක අඩු වෙනවා සාමාන්‍යයෙන්. එතකොට මේක සදාකල් හරියන්නේ නැහැ. ඒ වගේම variable cost එක. variable cost එක semi variable වෙන්න පුළුවන් සමහර වෙලාවට. ඒ වගේම තමයි මේක උපකල්පන කීපයක් තියෙන නිසා අපි කියනවා මේක කෙටි කාලීනව. අවුරුදු 3-4කට නෙවෙයි. මේක ඉතා කෙටි කාලයකට තමයි මේ වගේ මොඩල් එකක් දා ගන්න පුළුවන්. එහෙම නම් තමයි මේ ස්ට්‍රේට් ලයින්ස් එන්න පටන් ගන්න. cost curve එක ස්ට්‍රේට් ලයින් එක, revenue curve එක ස්ට්‍රේට් ලයින් එකක් කියන්නේ. ඒ නිසා කියනවා right මෙන්න මේ වගේ තැනකට මෙහා තමයි මේක හරියන්නේ. හරි මෙහෙම. පොඩ මෙන්න මේ ටික තමයි මම නිෂ්පාදනය කරන ඒකක ප්‍රමාණය. මෙතනින් එහාටත් යනවා. දැන් මම මෙතනදී අපි කිව්ව යුනිට් 2000යි කියලා. මේක කිව්වා. 3000 4000 5000 right 5000ක් වෙනකම් මේ මොඩල් එක හරි. හැබැයි 6000 7000කට යනවා නම් මේ ෆික්ස් කොස්ට් එක මේ වේරියබල් කොස්ට් එක ඊට වඩා වෙනස් වෙයි. එහෙමනම් මේ graph එක වෙනස් වෙනවා. එහෙමනම් අපි කියනවා මෙන්න මේ වගේ ප්‍රමාණයකට යනකම් තමයි මේ මොඩල් එක හරි. උපකල්පන ටිකකට යටත් කරලා මේක කරන්නේ. ඒ නිසා අපි ඒකට යටත් තමයි මේකේ ගණනය කිරීම කරන්නේ. ඊළඟට මෙන්න මේ වගේ දෙයක් අපෙන් අහන්න පුළුවන්. මෙතන තියෙනවා යම්කිසි profit එක. මේ තියෙන profit එකක් නෙමෙයි. මෙතන break even කියලා කියන්නේ neither profit no loss. No loss no profit. හැබැයි මෙතන යහට profit එකයි total revenue එක වැඩි total cost එකට වඩා. එහෙනම් මෙන්න මේ profit එක ගණනය කරගන්නත් අපි දැනගන්න ඕනේ. පැහැදිලිද? එතකොට අන්න ඒකටත් අපිට යම් ආකාරයක සමීකරණ ටිකක් දැනගන්නට අවශ්‍යයි. දැන් මම අර ගානට ඉන්න කලින් බෝඩ් එක යූස් කරන නිසා ඒ ටිකක් පෙන්නලා අපි උදාහරණය පැහැදිලි කරගමු. දැන් මේක පැහැදිලි නේද? මේකේ මොනවා හරි ගැටලු තියෙනවද මට කියන්න? graph එකේ මොනවා හරි ගැටලු තියෙනවද මකන්න කලින්? පැහැදිලි? all clear? Anuradha? Right, thank you. Right, okay. එහෙනම් අපි මේක එහෙම ඉවර වෙනකොට මේක සම්බන්ධව තව තියෙනවා සමීකරණ කීපයක්. ඒකත් අපි ඉගෙනගෙන යමු. එතකොට අපිට ලේසි තුන්ටික කරන්න. දැන් පළවෙනි එක තමයි දැන් break even point එක හදන්නේ කොහොමද කියලා. ඒක මූලිකවම හදන්නේ. ඒතර ඒක හදන්න කලින් අපි ටිකක් තියෙනවා. මුලින්ම මේකෙදි යම් කාරණා ටිකක් අපි දැනගන්න ඕනේ. එකක් තමයි fixed cost එක. මම ඉංග්‍රීසි වලින් කියන්නම්. fixed cost ස්ථාවර පිරිවැය අපි දැනගන්න ඕනේ. ඊළඟට අපි දැනගන්න ඕනේ variable cost එක. විචල්්‍ය පිරිවැය මොකක්ද කියලා අපි දැනගන්න ඕනේ. ඊළඟට අපි දැනගන්න ඕනේ ඔය ටික අපි මුලින් කරා. එතකොට දැන් break පළවෙනි සමීකරණය තමයි break even point එක. break even point එක කියලා කියන්නේ ස්ථාවර පිරිවැය fixed cost divided by contribution per unit. මේකට සිගර නෝට් එකේ තියෙන ඒකක දායකත්වය. ස්ථාවර පිරිවැය ඒකක දායකත්වයෙන් බෙදුවට පස්සේ right. මේ හරියට වගේ කියොත් පේනවද? මේ හරිය මම ලියන එක පේනවද? නෑ. නෑ. දැන් මේක මෙහා පැත්ත පේනවා. පේනවා. මේ පැත්තට යන්නද? පේනවා. පේනවා. Okay, thank you. මේ හරිය මේ පැත්තෙන් ඇති නේ. පේනවා. right. දැන් අපි කියනවා fixed cost එක අපි දැනගන්න ඕනේ variable cost එක එහෙම දැනගන්න. එතකොට අපි කිව්වා break even point කියලා කියන්නේ සමච්ඡේද ලක්ෂ්‍ය විශ්ලේෂණය නැත්නම් සමච්ඡේද ලක්ෂ්‍ය කියලා කියන්නේ
ෆික්ස් කොස්ට් එක බෙදීම ඔන්න contribution කියලා කියනවා. unit. ෆික්ස් කොස්ට් එක අපි දන්නවා ඒකට අපි කිව්වා ස්ථාවර පිරිවැය. ඒක අපිට ගානක හොයාගන්න පුළුවන්. contribution per unit. ඒකක දායකත්වය කියන්නේ මොකක්ද? ඒකක දායකත්වය කියලා කියන්නේ selling price per unit minus variable cost per unit. එතකොට අපි එහෙනම් තව දැනගන්න ඕනේ මේකෙදි fixed cost එක දැනගන්න ඕනේ, variable cost එක දැනගන්න ඕනේ, selling price එක අපි දැනගන්න ඕනේ. ඔන්න අපි සාමාන්‍යයෙන් මේකෙදි ගාණක් හදන්නකොට අපි දැනගන්න ඕනේ මොකද්ද ස්ථාවර පිරිවැය, මොකද්ද විචල්්‍ය පිරිවැය, මොකද්ද ඒකකයක් විකුණන මිල. එතකොට break even point එක සමච්ඡේද ලක්ෂය කියන එක ඒගොල්ලෝ ඩිෆයින් කරනවා fixed cost ස්ථාවර පිරිවැය බෙදනවා ඒකක දායකත්වයෙන්. ඒකක දායකත්වය ආයි හදනවා selling price per unit minus variable cost per unit කියන එක. right? එතකොට අපි ඒකක එකක් විකුණන මිල අඩු කරලා එකක විචල්්‍ය පිරිවැයෙන් ඒකෙන් අපිට එනවා contribution per unit. ඒතර අපිට මේක තිබ්බොත් අපිට පුළුවන් මේ break even point එක හදා ගන්න. ඒක පැහැදිලිද? අපි ගානකට යන්න කලින් ඒක අපි හිතමු අපිට ඒ කියන කොටස් ටික තියෙනවා නම් අපිට හදා ගන්න පුළුවන් නේද? ලක්ෂිකා ඔයා ප්‍රශ්නයක් අහනවා මම ඒකට උත්තරේ දෙන්නම් මේ ටික පැහැදිලි කරලා මම නැත්නම් මේක දැක්කේ නැහැ. එතකොට ඔයගලන්ට දැන් මේක පැහැදිලිද? මේ ටික අපි තව ගානක් දෙකටම හදමු කමක් නැහැ. මම මේක පැහැදිලි කරලා ලක්ෂිකාගේ ප්‍රශ්නත් ගිහිල්ලා අපි දෙක break even point එක. ඊළඟට අපිට සමහර වෙලාවට තව සමීකරණයක් අපිට හදා ගන්න පුළුවන්. එකක් තමයි දැන් අපිට සමහර වෙලාවට කියනවා අර මම කිව්වාගේ ලාභය හොයන්න. right ඊට කලින් අපි contribution unit අයනවා. දැන් මේක මම අහනවා තව එකක්. එයා අහනවා contribution එක රුපියල් වලින්. sorry break even point එක කියලා කියන්නේ දැන් fixed cost එක බෙදුවා contribution per unit වලින් මේකෙන් හදා ගන්න පුළුවන් එක. දැන් break even point එක එනවා rupees වලින් හොයන්න කියලා. දැන් මොකද කරන්නේ? දැන් අපිට තියෙනවා නම් මේකේ break even point එක අපි හොයාගත්තා නම් ඒකක වලින් මේක වැඩි කරනවා මොකෙන්ද? selling price per unit. selling price per unit වලින් වැඩි කරාට පස්සේ අපිට එනවා break even එක රුපියල් වලින්. පැහැදිලිද? එතකොට ඊළඟට අපිට සමහර වෙලාවට අහනවා break even point එකේම නැතුව එයා කියනවා අර ලාභ හැවුවේ අර මම graph එක පෙන්නුවේ යම් ප්‍රමාණයකට ලාභයක් එන අවස්ථාවක ලාභය හොයන්න කියලා අපිට කියනවනේ. ඒක හදනකොටත් අපි කියනවා units at අපි තුමු target profit මොනවා හරි ඒකක ගාණක් අවශ්‍ය ඒකක ගාණ මොකද්ද අවශ්‍ය ලාභය ලබා ගැනීම කියලා කරන්න ගියොත් ඒකට අපි සමීකරණයක් තියෙනවා fixed cost එක බෙදුවා contribution per unit වලින් ඒකට එකතු කරනවා මොකක්ද අර කියන target profit කියන එක. දැන් මේ සමීකරණය මම තව චුට්ටක් වෙනස් කරනවා. දැන් මෙතන break even point units කියන එකේදීම target profit එක achieve කරන්න ඕන unit ගාන සමාන වෙනවා fixed cost එක contribution per unit එකෙන් බෙදලා බෑ. ඒකට මම add කරනවා target profit කියලා එකක්. දැන් මේක දිහා බැලුවොත් අපි මේ target profit එකකට අදාළ unit ගාන හොයන්න ගියොත් අපි දැනගන්න ඕනේ fixed cost එක දැනගන්න ඕනේ contribution per unit එක දැනගන්න ඕනේ ඊට අමතරව අපි දැනගන්න ඕනේ මොකද්ද target profit එක. ඒ කියන්නේ යා කියනවා
මේක ව්‍යාපාරිකයෙක් මෙන්න මෙහෙම කරගෙන යනවා බ්‍රේක් ඉවන් එක පොයින්ට් එක හොයන්න අපි ඒක හෙව්වා. එයා ඊළඟට කියනවා ඒ බ්‍රේක් ඉවන් පොයින්ට් එකෙන් නතර වෙන්නේ නැතුව තවත් රුපියල් 3000ක අමතර ලාභයක් ලබා ගැනීම සඳහා ඔහු විසින් නිෂ්පාදනය කළ යුතු ඒක ගාන කොච්චරද? එතකොට මේක අපි දන්නවා මේක දන්නවා මෙන්න මේක ටාගට් ප්‍රොෆිට් එක අපිට දෙනවා යා. ඒක දුන්නොත් මේක හොයන්න පුළුවන්. එහෙම නැත්නම් මේක දුන්නොත් එහෙම නැත්නම් ඒකට 5000ක් නිෂ්පාදනය කරන අවස්ථාවේදී ලාභය කුඩුණා. බ්‍රේක් ඉවන් එක හදනවා එනවා 3500. එක්සෙමන කියනවා එයා ඒකක 5000ක් නිෂ්පාදනය කිරීමේදී ලාභය කොපමණද? දැන් අපි මේක දන්නවා මේක දන්නවා මේක දන්නවා එහෙනම් මේක හොයන්නට right. මම මෙතනින් මේක නවත්තන්න මොකද මට හිතෙනවා මේක දැන් රෂ් එකේ කරන්න නැතුව අපි එන සතියේත් මේක තව චුට්ටක් පැහැදිලි කරගෙන එක්සැම්පල් එක තව ටිකක් පැහැදිලි කරගෙන අපි ඉදිරියට යමු. හරිද? මොකද අද වෙලා මදි හින්දා මම කැමති නැහැ මේක රෂ් කරන්න. ඒතර එන සතියේදී අපි මේක තවදුරටත් පැහැදිලි කරගමු. මෙන්න මේ ටික පොඩ්ඩක් ඔළුවට දාගන්න. ඒතර එන සතියේ මට මතක් කරන්න අපි මෙතනින් පටන් ගන්නට තියෙනවා. Right. ඒක මම ප්‍රශ්නයක් තියෙනවා. Is it okay to extend the credit period while applicants unable to meet the proposed commitment when considering the bank's perspective? Oh, මොකද ප්‍රශ්නයක් ලක්ෂිකා මෙහෙමයි. එතනදී අපි දැන් credit period එක loan tenor එක 5-7කට අපි යන්නේ කාරණා කීපයක. එකක් තමයි අපි 5කට යන එක 7කට යන්න වෙන්නේ ඒ කස්ටමර්ට loan එක ගෙවා ගන්න බැරි නිසා DSCR එක අඩු නිසා DSCR එකට හරියන විදිහට tenor extension එකට යනවා. එතකොට අපි බලනවා මොනවද අපිට අවදානම් තියෙන්නේ. එකක් තමයි ආපසු ගෙවීමේ අවදානම්. finance risk එක, credit risk එක තියෙනවා. ඇයි? DSCR එක අඩුයි. නමුත් DSCR එක manage කරන්න තමයි අපි tenor එක වැඩි කරන්නේ. එතකොට හැබැයි අපි බලනවා අර ඊට කලින්ම පැහැදිලි කරා වගේ ලක්ෂිකා මම හිතන්නේ ඔයාමයි මම හිතන්නේ සජෙස්ට් කරේ අපි projected income, confirmed sources, concrete repayment එක. අපි එතෙන්ට ගියාම අපි දන්නවා right අවුරුදු 2ක් හෝ 3ක් හෝ 4ක් ඇතුළත මෙන්න මේක තමයි මගේ rent agreement එක. ඒතර මෙන්න මේවා තමයි බදු ගිවිසුම් එන්නේ. අපි කියනවා cash flow එක අපිට assign කරන්න ඕනේ. direct remittance එකක් එන්නේ. දැන් ඒතර අපි දන්නවා මෙන්න මෙයාගේ repayment risk එක අවම කරන්නට අපිට මට පුළුවන් හේතුව මෙන්න මේ විදිහට මේක extend වෙන නිසා. මෙන්න මේ rented parties අපි ගාවට එන නිසා. එක. දෙක ඊළඟට අපි දකිනවා අවදානමක් තියෙනවා මේ ව්‍යාපෘතිය complete කරනවද නැද්ද? completion risk එකක් එනවා. ඒතර ඒකට අපිට පුළුවන් ණය අනුමත කරලා කොටස් වලට පළවෙනි තට්ටුව දෙවෙනි තට්ටුව තුන්වෙනි තට්ටුව ඒ විදිහට යන විදිහට ණය අනුමත කරලා ණය මුදා හැරලා ඒක සම්පූර්ණ කිරීමේ ගොඩනැගිල්ල දෙක. තුන්වෙනි එක තමයි අපිට මම හිතන අනුරාධ සජෙස්ට් කරා අමතර සුරුකමක් ගන්න. දැන් අපි දකිනවා මෙන්න මේ විදිහට බිල්ඩින් එකක් හැදිලා එනකොට එන ටික ප්‍රමාණවත් නැත්තම් කාලය වැඩි කරන්න අපිට අවදානම එනවා නම් අපි මොකද කරන්නේ? අමතර සුරුකමක් අපි ගන්නවා මේ ටික ප්‍රමාණවත් නැහැ. මොකද එතෙන්දී අපිට එනවා collateral risk එකක්. කාලය වැඩි අවදානමක් තියෙනවා ඒක අඩු කරන්න අමතර සුරුකමකට යනවාද කියන එක. ඒතකොට දැන් අන්න ඒක නිසා දැන් අපි වෙන මොකොත්ම නැතුව අපි හිතුවොත් අපිට සුරුකමක් නැහැ. එහෙම නැත්නම් අපිට හොඳ cash flow එකක් නැහැ. අපිට එහෙම අර වගේ confirmed agreements නැහැ. ඒ මොකොත් නැත්තම් අපි නිකන් කස්ටමර්ට මේක රීපේ කරන්න ඕනේ කියලා අවුරුදු 3ක් වැඩිපුර දෙනවා කියන එක බැංකුව පැත්තෙන් සාධාරණ සහ මත ක්‍රෙඩිට් ඩිසිෂන් එකක් නෙවෙයි. පැහැදිලිද ලක්ෂිකා? ආන්සර් එක ඕකේද? right අනිත් ඇයට මොන හරි දැනගන්න නැත්නම් ගැටලු ටිකක් තියෙනවද? හරි එහෙමනම් මෙහෙමයි අපි අද එතකොට බේසිකලි සාකච්ඡා කරා මූල්‍ය අනුපාත එහෙම නැත්නම් මූල්‍ය ප්‍රකාශන විග්‍රහයේ අන්තිමම කොටස හැටියට අපි සාකච්ඡා කරේ ද්‍රවශීලතා අනුපාත, ආවරණ අනුපාත,
ඒ වගේම වෙළඳපොළ අනුපාත කියන එක. ඒක සාකච්ඡා කරලා ඉවර වෙලා ඒකදි මම කිව්වා වැඩි ප්‍රමාණයක් අපි ද්‍රවශීලතා අනුපාත සහ ආවරණ අනුපාත වලට නැත්නම් ණය ආපසු ගෙවීමට සම්බන්ධ වෙන දෙයට අපි වැඩිපුර ප්‍රමුඛතාවයක් අවධානයක් දෙන්න ඕනේ කියන එක කිව්වා. ඒක ඊළඟට අපි සමච්ඡේද ලක්ෂ්‍ය විශ්ලේෂණය පටන් ගත්තා. ඒක මම හිතනවා ටිකක් තව පොඩ්ඩක් පැහැදිලි කරගන්න එහෙම නැත්නම් ගානක් දෙකක් අපි හදලා ඒක තවදුරටත් ෆැමිලියරයිස් කරගන්න ඕන නිසා අපි ඒක එන සතියේ ඉඳන් කන්ටිනියු කරමු. ඊළඟට දැනටමත් ඔයගොල්ලෝ දන්න විදිහට ගොඩක් වෙලාවට එක්සෑම්ස් A level වලින් පසුවට යන අදහසක් තියෙන නිසා මට හිතෙනවා අපිට ගොඩක් කාල සීමාව ඇති වෙයි. එහෙම නැත්නම් කාල සීමාව වැඩි වෙයි මේ සෙෂන්ස් ටික කරන්නට. නමුත් මගේ යෝජනාව අපි ගොඩක් වෙලාවට කරලා නැවතුවට පස්සේ ඔයගොල්ලන්ට මාසයක් එකමාරක් ආයෙ තිබ්බාම එකම දේ අපි ආයෙ පටන් ගන්න වෙනවා මුලින්දම විභාගයකට. ඒ නිසා දැනට හැකි ප්‍රමාණයට අපි මේ කරන දේවල්ට අදාළ එක්ක ෂෝට් නෝට් එකක් වෙන්න පුළුවන් නැත්නම් ඔයගොල්ලන්ගෙම අර දැන් අපි කතා කරන ආකාරයට ප්‍රායෝගිකව ඒක ගෙදරදී තවදුරටත් ඒක ප්‍රැක්ටිස් කරන එකක් වෙන්න පුළුවන්. පාස් පේපර්ස් ක්වෙස්චන් එකක් අරගෙන හරි පුළුවන් තරම් ඒක ප්‍රැක්ටිකල් විදිහට ඇඟට දාගන්න බලන්න. මොකද නැත්තම් මහන්සි වෙලා ඔක්කොම කරලා ආපහු මාසෙකමාරක් නිකන් ඉඳලා විභාගයට යන්න අපිට ආපහු ලොකු දෙයක් කරන්න වෙනවා. නැත්තම් රිවිෂන් එන්න වෙයි කිසි තේරුමක් නැහැ. මේ ඔක්කොම කරලා රිවිෂන් එකට එන එකේ පැහැදිලිව තේරුමක් නැහැ. ඕගොල්ලෝ මේ 25 30 දෙනා. හරි දැන් මේකට මේ සම්බන්ධ වෙච්ච අනිත් නැතිය මේ රිවිෂන් ආවට කමක් නැහැ. ඔයගොල්ලෝ රිවිෂන් එන එකේතර ප්‍රායෝගික නැහැ. මොකද මමත් කොහොමත් රිවිෂන් නෝට් එකක් ඔයගලන්ටත් දෙනවා. ඉතින් ඒ නිසා හොඳම දේ තියෙන්නේ අපි අර එදා විදිහට කරගෙන යන උත්සාහයක් ගමු. මොකද විභාගේ මට හිතෙනවා කොහොමත් නොවැම්බර් එකට වෙන්න පුළුවන්. ඔය කියන්නේ දැන් නොවැම්බර් ඇවිල්ලා දෙසැම්බර්. එතකොට අපිට බැලුවොත් අලුතෙන් කෝස් එකක් කරන්න කාලයක් තියෙනවා. ඉතින් ඒ නිසා ඒක දැන් අපි පුළුවන් තරම් කරගන්නට උත්සාහයක් ගමු. රයිට්. එහෙම කියන ගමන් මම අද නවත් ඒ කියන්නේ මෙතනින් අද සෙෂන් එක ඉවර කරන්නට කල්පනා කරන්නේ. මොකුත් විශේෂ ඔයගලන්ට ප්‍රශ්න නැතිනම් අපි අදට නවත්තමු. ඊළඟ සතියේ break even analysis වලින් පටන් අරගෙන අපි බලමු මේ සෙෂන් ටික ඉවර කරලා පුළුවන් වුණොත් ඊළඟ මොඩියුල් 3 නැත්නම් සෙක්ෂන් 3 එකටත් දිගුව ගන්නට බලමු. එhmenan බොහොම ස්තුතියි. සුබ සතියක් කියලා ඔයගලන්ට ප්‍රාර්ථනා කරනවා.